බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි තිසරණේන සද්දින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අපමාදේන සම්පාදේත මාත් එක්කම කියමු ඉතිපිසෝ භගවාරං සම්මා විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ අනුත්තරෝ පුරිස ධම්මසාරති සත්තා දේව මනුස්සානං ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සම්දිට්ඨිකෝ ඒපස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ පටිපන්නෝ භගවතෝ ශාවක සාමීචි පටිපන්නෝ භගවතෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස ඒස භගවතෝ ශාවක ආවුනේයෝ පාවුනේයෝ දක්ඛිනේයෝ අනුත්තරං පුඤ්ඤක්කෙත්තං ලෝකස් මාත් එක්කම කියමු කරණීය මත්ත කුසලේන යන්තං සන් සක්කෝ ජෝච සෝජෝච සුවචෝ අපකිච්චෝච සල්ලෝක උත්තේ සන්තීන්ද්‍රියෝච කිංචේන විඤ්ඤෝ පරේ උපවදෙය්‍යං ආනභූතත්තේ තසාවාතාවරාවා අනවශේෂා දීගාවා ඒච දූරේ වසන්ති අවිදූරේ භූතාවා සම්භ කුබ්බේත ඥාති මඤ්ඤේත කත්තතිනං කංචී ව්‍යාරෝසනා පටික සංඥානාඤ්ඤ මඤ්ඤස් ආසායේක පුත්ත මනුරක්කේ ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාව මෙතං ච සබ්බ ලෝකස්මින් ආන සම්භාව ඒ අපරිම තිරියංච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං
ඒතං සතින් අදිත්තේය බ්‍රහ්මමේතාව්‍යාරං දසනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍යගේ දං නයි ජාතුගා පුනරේත් ආදද පින 2000 කොළ පාට පෑනක් නැහැ. තියෙන්නේ මොකද? නිල් පාට. 2015 8 වෙනි මාසේ කීයද? 23. කීවෙනි වැඩසටහනද? 28. දැන් මේ පිනතුන්ට කියන්න ඕනේ නැහැ කොහාටද මේ හැම මොහොතක්ම යදෙන්නේ? මරණයට. ජීවිතේ ලස්සනම අවස්ථාව මොකද්ද? මරණය. ඇයි අලුතෙන් උපදින්න පුළුවන්? එපා ගුවට බෑ. අයිත් අලුතෙන් උපදින්න පුළුවන්. ඒ නිසා මරණය ලස්සනයි. එපා ගුවට එපා කිය හිටියනම් හරියන්නේ. හේතු නැති කරන්න ඕන. මොනව නැති කරන්න ඕනද? හේතු නැති වෙනකම් මැරෙනවා. මරණ උපදිනවා. ඒකේ නැති ඉන්නේ. දැන් මොකක් ප්‍රශ්නයක්වත් අහලා තියුණා. දැන් පින්නතුනේ අපිට හැමතිස්සෙම අපේ හිත යන පරාස තියෙන එකක් තමයි අතීතයට යනවා. මොකක්ද යන්නේ? අතීතය අරමුණු වෙනවා. කොහෙද අරමුණු වෙන්නේ? අතීතය අරමුණු වෙනවා. ඊට පස්සේ අපේ හිත යනවා අනාගතය. මොකද්ද මවන්නේ? අනාගතය අපිට දැනෙනවා. අනාගතය අරමුණු වෙනවා. ඒ කියන්නේ අනාගතය දැනෙනවා. අපේ හිතට ඒ දෙකම අත්තරියම දැනෙනවා මොකද්ද? වර්තමානය. දැන්. ඒතර අතීත ඒකාන්තයක්. අනාගතය වර්තමානයේ මධ්‍යස්ථයි. වර්තමානයේ මොකද්ද? මධ්‍යස්ථයි. ඒතර පින්නතුනේ මේ අතීතය අනාගතය වර්තමානට අපේ හිත යන්නේ ඇයි? අතීතයට යනවනේ. අතීතයට යනවක තේරෙනවනේ. දැන් ගෙදර ගැන කල්පනා කරන්නේ කොත් කොහාටද යන්නේ? අතීතය ගැන අතීත අරමුණකින් තමයි හිතන්නේ. දැන් හෙට ගැන කල්පනා කරන්නේ කිව්වොත් මොකද්ද වෙන්නේ? අනාගතය තමයි අරමුණු කරන්නේ. ඒ දෙකම අත්හරින්න කිව්වොත් මොකද වෙන්නේ? මේ මොහොතේ හිත තියෙනවා. මොන කොහොතේ තියෙන්නේ? මේ මොහොතේ පවතිනවා. එතකොට මේ ඇයි අතීත අනාගත වර්තමානයේ තුල හිත මේ ඔර්ලෝසු බට්ටෙක් වගේ දෝලණය වෙන්නේ? නේ? ඇයි මේ දෝලණය වෙන්නේ? ඇයි දෝලණය වෙන්නේ? මෙහෙම යනෝනේ ඔහොම අපේ හිත මෙහෙම හරියට බැලුවොත් ඔර්ලෝසු බට්ටෙක් වගේ. මොන වගේද? ඔර්ලෝසු එක පැත්තකට මෙහාට යනවා, එක පැත්තට මෙහාට යනවා, එක පැත්තකට මැදට එනවා. ඇයි මෙහෙම වෙන්නේ? ඒකද හේතුව? මේ තුන් දෙනාම එකතු කරන රහසක් තියෙනවා. මොකද්ද? මේ තුන් දෙනා අතර දෝලණය වෙන රහසක් තියෙනවා. මොකද්ද? තණ්හාව. මොකද්ද? පූට්ටුව තමයි තණ්හාව. ආසාවෙන් මොකද කරන්නේ? මේ අතීත අනාගත වර්තමානයේ පූට්ටු කරනවා. පූට්ටු කරන එක කියන්නේ මූට්ටු කරනවා කියන දාලා තියෙන්නේ. අන්න ඒක. ඇත්තටම දැන් අපිට අතීතයත් එක්ක කල්පනා කරලා අනාගතය හදන්නේ අපේ තියෙන හිතේ තියෙන මොකක් නිසාද? ආසාව හින්දා. මොකක් නිසාද? ආසයි. අපි අනාගතේ ලස්සනට දකින්න දැන් අපි අතීතයෙන් පාඩම් කරගෙන අනාගතයක් හදනවා. කෙනෙක්ට ආසාව නැහැ. මොකද නැත්තේ? ආසාව නැහැ. එතකොට යාට පුළුවන් ද අනාගතයක් හදන්න? බැහැ. යාට අතීතේ වැඩක් තියෙනවද? වැඩක් නැහැ. ඒක වර්තමානයේ වැඩක් තියෙනවද? ඒත් වැඩක් නැහැ. එහෙනම් පිනතුනේ මේ ආසාව නිසා ඉතිහාසයක් තියෙනවා. ආසාව නිසා ඉතිහාසයක් තියෙනවා. ආසාව නැති මනුස්සෙට ඉතිහාසයක් නැති මනුස්සෙක්. මොකක් නැති මනුස්සෙද? ඉතිහාසයක් නැති මනුස්සෙක්. මේ අතීත අනාගත වර්තමානයේ සිතුවිලි ජීවත් වීමට තමයි අපි කියන්නේ මොකද්ද? අපි එකට කියනවා මොකද්ද? ජීවිතය කියලා. මොකද්ද? ජීවිතය. අපේ ජීවිතය කියන්නේ ඕක. හරි කවුරු හරි කියන ඔයිට හා ජීවිතයක් මට තියෙනවා. තියෙනවද? ඔයිට ආ ජීවිතයක් කාට හරි තියෙනවද? අතීතයේ සිතුවිලි ටිකක් ගන්නවා. අනාගතය ගැන සිතුවිලි ටිකක් ගන්නවා. ඒ දෙකම අඩුවෙන්ම ගන්නෙ මොකද්ද? වර්තමානය ගැන ඒත් ගන්නෝ කිව්වොත් ඔය අතර මොකද වෙන්නේ? හිත ජීව ඔච්චරයි. මරණ කම්ම අපි කරන්නේ ඔච්චරයි. අතීත සිතුවිලි ටිකක් හිතට ගන්නවා. අනාගත ටිකක් මවා ගන්නවා. වර්තමානයේ පොඩ්ඩක් ඔහෙ මේ ජීවත් වෙන ඔච්චරයි. ඔයිට ආ ජීවිතයක් කාට හරි තියෙනවද?
මේ ලෝකේ උපදිච්ච මිනිස්සෙට ඔයිට හා ජීවිතයක් පවතිනවද? හිතා ගන්නවත් බෑ. මොකද්ද? ඔයින් හා ලෝකයක් හිතා ගන්නවත් බෑ. එතකොට මේ අපේ මේ මුළු ජීවිතේම කියලා කියන්නේ මොකද්ද? මේ මනෝභාවයක්. මනෝභාවයක්ද? අතීතය දැනගන්නවා, අනාගතය දැනගන්නවා. ඔච්චරයි. ඔයිට හදයන්නේ. අපි කවුරුත් ඔයිට හදයක් කරන්නේ නැහැ මේ පෘථිවිය මතදී. අපි කරන්නේ එකම දේ තමයි මොකද්ද? සිතවිලි උඩ හිත පවත්තන එක විතරයි. ඔයිට හදයක් කාටවත් කරන්න බෑ. බුදුරජාණන් වහන්සේ දේශනා කර අතීතය අතහරින්න. අතීතය අනාගතය ගැන සිහිනවන්නත් එපායි, දෙකම ඇත්තක් නේ. වර්තමානයට බැඳෙන්නත් එපා. දරෝ මොකද්ද? ඔහුට ජීවිතයක් නැහැ. ඒ වගේ කෙනෙක්ට මොකද්ද නැත්තේ? ජීවිතයක් නැහැ. එහෙනම් ජීවිතේ නිදහස්. අන්න මරණේ නිදහසෙන් හැටි. අන්න මොකෙන් නිදහසෙන් හැටිද? මේ වගේ පුද්ගලයාට ජීවිතයක් නැහැ. අතීතයත් අත්හැරපු, අනාගතයත් අත්හැරපු, වර්තමානයේත් බැඳෙන්නේ නැති මනුස්සයෙට ජීවිතයක් නැහැ. ඒ නිසා උට බලාපොරොත්තුවක් නැහැ. ඒ නිසා උට අපේක්ෂාවක් නැහැ. ඒ නිසා උට දුකකුත් නැහැ. මොකද්ද නැත්තේ? දුකක් පවතින්නේ නැහැ. ඉන්න සෑම මිනිස්සෙටම බලාපොරොත්තුවක් තියෙනවා. අපේක්ෂාවක් පවතිනවා. ඒ නිසා උට මොකද්ද පවතින්නේ? දුකක් පවතිනවා. උට ජීවිතයක් පවතිනවා. ජීවිතයක් පවතිනවා කියන එකේ තේරුම තමයි මොකද්ද? දුක පවතිනවා කියන්නේ ජීවිතේම දුකයි රංජනී. දුකයි. කාට හරි ජීවිතයක් නැත්නම් ඔහුට මොකද්ද නැත්තේ? දුකක් නැහැ. අපි සාමාන්‍යයෙන් ජීවිතයක් නැහැ කියලා කියන්නේ උට වැඩ වැරදුනහම. ඒ වුණාට ඔයාගේ සිතුවිලි අතීත අනාගත අතර දෝලණය නතර වෙලා නැහැ. උට ජීවිතයක් තියෙනවා. ඔහුට ජීවිතයක් අපි නියමටම ජීවිතයක් නැහැ කියන්නේ මෙන්න මේ තුන් කාලේම අත්හැරපු මිනිස්සෙක්ට. මේ සිතින් මේ තුන් කාලේ මේ අතීත අනාගතයට යන්නේ නැහැ. වර්තමානයට බැඳෙන්නේ අන්න එහෙම කෙනෙක්ට කියනවා මොකද්ද? ජීවිතයක් නැති මිනිස්සෙක්. ඒ කියන්නේ මොකද්ද? මරණයෙන් නිදහස් වෙච්ච කෙනෙක්. මොකෙන් නිදහස් වෙන්නේ කෙනෙක්ද? මරණයෙන් නිදහස් වෙච්ච කෙනෙක්. ඒ කියන්නේ අමරණීයත්වයටපත් වෙච්ච කෙනෙක්. මොකටපත් වෙච්ච කෙනෙක්ද? අමරණීය. දැන් මේ පින්නතුන්ට ඇත්තටම ප්‍රශ්නය ඉපදිච්ච එකද මැරෙන එකද? ඇත්තටම ප්‍රශ්නේ මැරෙන එක. මැරෙන්නේ නැත්තම් මොකෝ? මිනිසුන්ට ඇත්තටම ප්‍රශ්නේ ඉපදිච්ච එක නෙවෙයි. මොකද්ද ප්‍රශ්නේ? හැබැයි මිනිසු කියන්නේ ඉපදිච්ච එකයි ප්‍රශ්නේ කියලා. හිතින් අහලා බැලුවොත් ප්‍රශ්නේ මොකද්ද? ඉතින් මැරෙන්නේ නැත්තම් මොකෝ ඉතින් අවුලක් නැහැනේ. මැරෙන්නේ නැත්තම් කොච්චර සිහින මැව්වා ප්‍රශ්නයක් නෑ. දැන් මේ ඔක්කොම මැරෙනවා. තේරුණාද? ඔක්කොම සෙත්ත පෝච්චි වෙනවා. ඒ නිසා අන්න ඒක තමයි මිනිසුන්ට ප්‍රශ්නේ. එනනම් මිනිසුන්ට ඕන අමරණීයත්වය කරා යන්න. මොකක් කරා යන්නද? අමරණීයත්වය කරා. නොමරි ඉන්න එක නොමරි ඉන්න ක්‍රමේ මොකද්ද? අතීතයත් අරින්න, අනාගතයත් අරින්න, වර්තමානට බැඳෙන්න එපා. එතකොට මොකද වෙන්නේ? ඔහු අමරණීයත්වය. ඔහු මැරෙන්නේ නැහැ. එහෙම මනසක් තියෙන කෙනෙක් මැරෙන්නේ නැහැ. හැබැයි ජීවිතයක් තියෙන හැමෝම මොකද්ද වෙන්නේ? මැරෙනවා. නැවත උපදිනවයි. ඔහුගේ හිත තණ්හාව ඔස්සේ, සිතුවිලි ඔස්සේ හඹා යන එක නතර වෙන්නේ නැහැ මරණේ. තවදුරටත් සිතුවිලි ඔස්සේ හඹාගෙන යනවා. ඒක තමයි වෙන්නේ. ඉතින් මේ පින්නතට ඇත්තටම දුකින් නිදහස් වෙන මාර්ගය නම් ඉරහඳ වගේම පැහැදිලි. වෙන මොකක් කරන්න දෙයක් නැහැ. මොකද අතීත සිතුවිලි ටික අත්හැරලා දැම්මා. අනාගත සිතුවිලි ටික අත්හැරලා දැම්මා. වර්තමානයට බැඳෙන්නේ නැතුව මේ වර්තමානයත් අත්හැරින්න බැඳෙන්නේ නැහැ කියලා අත්හැරලා දාන්න එච්චරයි. එතකොට මොකද වෙන්නේ? එතකොට ඔබ නිදහස්. දැන් ඔබ මේ වෙලාවේ මේ පන්තියේ ඉන්නවා. ඔක්කොම අමතක කරලා දාන්න එපා. අනාගතෙත් එපා. වර්තමානෙත් එපා. මොකෝ වෙන්නේ? කිසිම ප්‍රශ්නයක් තියෙනවද? නැහැ. දැන් හිතට ගන්න හෙට කරන්න තියෙන වැඩ ටික. දැන් මොකෝ වෙන්නේ? කලන්තේ හැදෙනවද? හිතට ගන්න ලබන මාසේ යන්න තියෙන මගුල් ගෙවල් ටික. දැන් මොකද වෙන්නේ? හිතට ගන්න ගිය පෙරේද වැරදිච්ච දේවල් ටික. හිතට ගන්න ඔබට බැන්න ඔබට අඩව් අල්ලන්න තියෙන කට්ටිය ගැන. දැන් මොකෝ වෙන්නේ? මොකද්ද වෙන්නේ? ප්‍රශ්න නිර්මාණය වෙනවද නැද්ද? නිර්මාණය වෙනවා. බුදුරජාණන් වහන්සේ ධම්මපද ගාථාවක දේශනා කරලා තියෙනවා මෙන්න මෙහෙම. අසවලාමට බැන්නේ, අසවලාමට ගැහුවේ, අසවලාමට එහෙම කරේ කියලා ඒක ඔක්කොම අත්හරිනවා. එහෙම හිතන්න. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ අපිට අලුතෙන් උපදින්නලු. මොකක් කරන්නද? දැන් මරණයෙන් පස්සේ අලුතෙන් උපදුනහම යාට කිසිම ප්‍රශ්නයක් තියෙනවද? ප්‍රශ්නයක් නැහැ. එහෙනම් ඔබ අලුතෙන් හැම මොහොතක් තුළ උපදින විදිය කල්පනා කරගත්තොත් ප්‍රශ්නේ නැහැ.
නේ මම කිව්වා හොඳට තේරුම් ගන්න. බුදුරජාණන් වහන්සේ කියන අසවලා මට බැන්නේ, අසවලා මට ගැහුවේ, අසවලා අරමට අරම කරේ කියන ඒවා ඒ ඔක්කොම අත්තරින්නලු. නේ? මොකද අක්කෝචි මං, අවිදි මං, අජිනි මං, ආසිමි. එහෙම කියනෝනේ. ඒ මොකද්ද මේ බුදුරජාණන් වහන්සේ මේ කියන්නේ? අලුතෙන් උපදින්නලු. අපිට මේ මොහොතේ අයිත් අලුතෙන් උපදින්න පුළුවන් නම් මොකද අපිට මීට කලින් තියෙච්ච කිසි ප්‍රශ්නයක් වැඩක් නැහැ. හොඳ නරක කිසිම දෙයක ඇති වැඩ අලුතෙන් උපදින්න පුළුවන්. හැබැයි මිනිස්සුන්ට පෙර මතකයන් නිසා අලුතෙන් උපදින්න බෑ. මිනිස්සු හැමදාම කුණු වෙලා ඉන්නේ. මොකක් නිසාද? පෙර මතකයන් නිසා. මිනිස්සු දියුණුව කරා යන්නේ නැත්තේත් පෙර මතකයන් නිසා. අපිට පින්නතුනේ ඇත්තටම අපේ ජීවිත දිහා අපි ආපස්සට හැරිලා බැලුවොත් අපි පුංචි කාලේ අපිට යාළුවෝ හිටියා. හිටියද නැද්ද? හිටියා. ඒගොල්ලෝ එකට කෑව එකට බිව්වා. නමුත් අපි ඒ කාලේ හිතුවා අපි ඕගොල්ලෝ අත්හැරලා යන්නේ නැහැ කියලා. නමුත් අද ඒගොල්ලෝ එක්කෙනෙක්වත් අපි ගාව ඉන්නවද? නැහැ. එක්කෙනෙක්වත් නැහැ. අපිට කැමැති වුණත් අකමැති වුණත් එකක් සිද්ධ වෙනවා. ඒ මොකද්ද වෙන්නේ? වෙනස් වෙන්න සිද්ධ වෙනවා. මොකක් සිද්ධ වෙනවද? වෙනස් වෙන. අපි ඉතින් ඒක සතුටින් බාරගත්තම ඉවරයිනේ. අපි හැමෝම කැමති වුණත් අකමැති වුණත් අපිට එකක් සිද්ධ වෙනවා. ඒක තමයි මොකද්ද? වෙනස් වෙන්නේ. ඔයගොල්ලෝ නිකමඩි තනේ පුංචි කාලේ තියෙන යාළුකම් අත්තරින් නැතෝ එතන මේගොල්ලොත් එක්ක හිටිනාද ඔයගොල්ලෝ කොහෙද? තාම එතන. තාම කොහෙද? එතන. එහෙනම් මේ ජීවිතේ මෙච්චර ලස්සන කරන්නේ වෙනස් වීම නිසා. මොකක් නිසාද? වෙනස් වීම නිසා. වෙනස් වීම මනසින්ම දරා ගන්න එක පිළිගන්න කියලා බුදුහාමුදුරුවෝ කියන්නේ. මොකද්ද? රූපං අනිච්චා, වේදනා අනිච්චා, සංඥා අනිච්චා, සංඛාර අනිච්චා, විඥාන අනිච්චාති. ඕක පිළිගන්න. අපි ඕක පිළිගන්න කැමති නැහැ. අපි කියනවා අපි වෙනස් වෙන්නේ නැහැ. ඒත් වෙන්නේ මොකද්ද? වෙනස් වීමමයි. දැන් මේ පින්නතුන්ගේ එක වසරේ දෙක වසරේ ෆොටෝ එකක් එක 60 පැනපු කෙනෙක් ෆොටෝ එකක් තියලා බලන්න මොකද්ද වෙලා තියෙන්නේ කියලා. මොකද්ද වෙලා තියෙන්නේ? ඒ ෆොටෝ එකේ තියෙන කෙනා ඒතර දන්නේ නැහැ. මොකක් වෙලාද? වෙනස්. නමුත් අපි හිතන තාමත් මේ ඉන්නේ අපිම තමයි කියලා. නමුත් එහෙම නැහැ. ඇත්තම ඕකයි. අපි මේ මතකයක් නිසා වෙන අලුතෙන් අපිට ලැබෙන ජීවිතය අපි පිළිගන්නේ නැහැ. අලුතෙන් හැම මොහොතක් තුළම අපිට ලැබෙන ජීවිතේ කිසිදු ප්‍රශ්නයක් නැහැ. කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි මේ පෙර මතකයන් වලට තියෙන ආසාව නිසා මොකද වෙන්නේ? පුදුමාකාර දුකක් විඳිනවා. මිනිස්සු දුක් විඳින ජීවිතයක් හදාගන්න ගිහිල්ලා ජීවිතය අත්හැරලා දැම්මම කිසිම දුකක් නැහැ. හැබැයි මෙතෙන්ට පන්තිරේට හැමෝටම ඕන ජීවිතේ නැති කරගන්නද ජීවිතයක් දෝන? මොකක්ද ඕන? අම්මට ඕන ජීවිතේ නැති කරගන්නද ජීවිතයක්ද? ජීවිතයක් ඉල්ලා හැමෝම එනවා. හැබැයි ජීවිතයක් ඉල්ලන හැමෝටම දෝතේ තියලා දෙන්න තියෙන්නේ දුක. මොකක්ද දෙන්න තියෙන්නේ? දුක. ජීවිතේ නැති කරගන්න කැමති හැමෝම. ඒ කියන්නේ ජීවිතය නැති කරගන්නවා කියන්නේ ජීවිතය අත්හරින හැමෝටම මොකද්ද ලැබෙන්නේ? නිබ්බාණං පරමං සුඛං. ඒ කියන්නේ මොකද්ද? පරම ජීවිතේ නැති මනුස්සයන්ට ලැබෙන එක පරම සතුටයි. ඒකට පරම සුඛය කියලා කියනවා. නිර්වාණය ලැබෙනවා. ජීවිතය ඕනේ කියන මිනිසුන්ට ලැබෙන්නේ මොකද්ද? දුක පමණයි. ඒක නිසා හැමදාම පොඩ්ඩක් අපි උදේට අපි නැගිටිනකොට අපිට මෙහෙම හිතන්න පුළුවන්. මට ඊයේ ඒවා මතක නැහැ, අද ඒවා මතක නැහැ, මම අලුතෙන්. ඊට පස්සේ එදා දවසේ ජීවත් වෙනවා. අයි ඊළඟ දවසේ නිදා ගන්නකොට ඊයේව මොකක්වත් වැඩා. එහෙම ඉන්න පුළුවන් කොච්චර සුන්දරයිද? අපිට මොනවා හරි ප්‍රශ්නයක් ඇති කරනවා මොකක්ද ඇති කරන්නේ? පෙර මතකයන්මයි. කියන අතීත අරමුණු පෙර මතකයන් කියන්නේ මොකද්ද? අතීතය ගැන කල්පනාවමයි. මොන කල්පනාවද? ප්‍රශ්නයක් ඇති කරොත් ඕක. නැත්තම් අනාගතේම. හෙට කන්නේ කොහොමද? අනිද්දා කන්නේ කොහොමද? අනාගතේ මොකක් වෙයිද අපිට මෙහෙම යනකොට අපි අහන්නේ අපිට මේ විදියට ගියාම මොන වුණා මොකෝ බා කියලා පාඩුවේ හිටියන ඉවරයි. අපිට හැමතිස්සෙම ප්‍රශ්න තියෙන්නේ මෙන්න මේ දෙක නිසා. බුදුහාමුදුරුවෝ අපිට දේශනා කරන මේ අන්ත දෙක කපා හරින්න. මොකද මේක ඇත්තටම බොරුවක්. අතීත අරමුණ කියන්නේ මොකද්ද? එහෙම එකක් නැහැ. එහෙම එකක් පොළොව රත්තරන් කරන්න නැවත ජීවමාන කරන්න බෑ. අනාගතය කියන්නේ මොකද්ද? සිහිනයක්. ඒක ඇත්තටම සිද්ධ වෙයිද නැද්ද දන්නේ? පවතින වර්තමානයත් ඒකට බුදුහාමුදුරුවෝ කියන මොකද්ද? අත්හැරලා. වර්තමානයේ මොකක් කරන්නද? අත්හැරලා දාන්න. ඒකට නිදහස්. එතකොට මොකද්ද වෙන්නේ? ඇත්තට මේ බුදුරජාණන් වහන්සේ කියපු මේ දර්ශනය තුල කාට හරි ජීවත් වෙන්න පුළුවන් නම් ඔහු පරම සතුට භුක්ති විඳිනවා. මොකද්ද භුක්ති විඳින්නේ? පරම. ඒක තමයි මේ රහතන් වහන්සේගේ දර්ශනය මේක තමයි. රහතන් වහන්සේගේ දර්ශනය තමයි වර්තමානයට බැඳෙන්නේ නැතුව ජීවත් වීම. එච්චරයි.
ඒ නිසා පිටතන ඕක තමයි අපිට ලෞතර බුදුරජාණන් වහන්සේලාගෙන් ලැබෙන පණිවිඩය. තව මේ ප්‍රශ්නේ අහලා තියෙනවා. මොකද්ද ප්‍රශ්නේ? පහදා දෙනමින් ගෞරවයෙන් ඉල්ලා සිටින. ගෞරවයෙන් ඉල්ලා හිටියා පහදලා දෙනවා. මොකද ගෞරවයක් මොකටද? උපේක්ෂා වේදනාව සහ මෝහය අතර සම්බන්ධය. කවුද මේ ප්‍රශ්නේ ලිව්වේ? අම්මද? නෑ කවුද ලිව්වේ? කවුද? අම්මා. හරි. උපේක්ෂා වේදනාව සහ මෝහය අතර සම්බන්ධය. දැන් මේක තවත් පැත්තක් මට පෙන්වන්න පුළුවන්. මේ අහන ප්‍රශ්නේ. අපේ ජීවිතයේ තියෙන කොටස් තුනක්. මොකද වේදනා ભેදයෙන් ගත්තොත් මොකද? සැප වේදනාව. මොන වේදනාවද? සැප වේදනාව. ඊළඟට තියෙන මොකද්ද? දුක් වේදනාව. ඊළඟට තියෙන මොකද්ද? මධ්‍යස්ථ. මොකද්ද? උපේක්ෂා වේදනාව කියලා ගමු. එතකොට පින්නතේ මොකද්ද වෙන්නේ? මේකත් ඔරලෝසු බට්ටෙක් වගේ. අපේ ජීවිතේ තහ පැත්තකට ගත්තොත් මෙන්න මේ වගේ. මොකක් වගේද? සැපට හිත ඇදිලා යනවා. දුකට හිත ඇදිලා යනවා. නැත්තම් මධ්‍යස්ථ වෙනවා. ඔච්චරයි. අර වගේම තහ පැත්තකින් බැලුවොත් මොකද්ද? මිනිස්සෙගේ ජීවිතය කියන්නේ මොකද්ද? එක වෙලාවකට හිතින් සැප විඳිනවා අරමුණක් අල්ලගෙන. එක වෙලාවකට හිතින් අරමුණක් අල්ලගෙන දුක් විඳිනවා. සමහර වෙලාවට නෝමල්. මධ්‍යස්ථය මොකද්ද? මධ්‍යස්ථය. දැන් ඔක නෙමෙයිද අපේ ජීවිතේ? දැන් කාට හරි මින් එහාට ජීවිතයක් තියෙනවා කියන්නේ. සැප දුක උපේක්ෂාවට එහා දෙයක් මම දන්නෝ හිති. දන්නවද? දන්නේ. ඔතයි තව. එතකොට මේකත් නිකන් ඔරලෝසු බට්ටෙක් වගේ. විතක සැප, විතක දුක, හදිසියෙන් මධ්‍යස්ථය. බුදුරජාණන් වහන්සේ නැවත දේශනා කරන සැප වේදනාවත් අත්හරින්න. දුක් වේදනාවත් අත්හරින්න. උපේක්ෂා වේදනාවට ඇලෙන්න එපා. ඒකත් මොකද්ද කියන්නේ? ඒකට බැඳෙන්න එපා. ඒකට කියන මොකද්ද? දෙන්න එපා. ඊට මේ සැප වේදනාව, දුක් වේදනාව, උපේක්ෂා වේදනාව අතර අපේ මේ ඔරලෝසු බට්ටෙක් වගේ ලෝකය හදන්නේ කවුද මේකට හේතුව? මේකට හේතුව මොකද්ද? තණ්හාව. මොකද්ද හේතුව? මේ තුන් දෙනාගේ පූට්ටුව තමයි මොකද්ද? තණ්හාව. අර වගේම තමයි අතීත අනාගත වර්තමාන පූට්ටු කරන්නේ තණ්හාවෙන්. වේදනා ටික පූට්ටු කරන්නේ කවුද? තණ්හාව. තණ්හාව තමයි මෙතන ඇතුලේ ඉන්න වැඩ මේ தත්ත්වයට හිත කලම්බවන්නේ. හිතේ ශක්තිය නැති කරන්නේ. එතකොට පින්නතුනි මෙන්න මේ සැප වේදනාව අපිට උපදින්නේ මොන අනුසය නිසාද? රාග අනුසය හිතේ මුල් බැහැගෙන තියෙන නිසා. මොන අනුසයද? මේවා ඉස්සරහට තව එයි. රාග අනුසය කියන්නේ මේ මුල් අර කෙඳි වගේ ගස්වල තියෙන පොඩි මුලක් තියෙනවා වගේ. ඒ වගේ හිතේ ඇතුලේ තියෙනවා මුලක්. මේ අපිට මේ සැප වේදනාවට අපි කැමති. සැප වේදනාවට මොකද්ද? ආසයි. අන්න ඒකට තමයි රාග අනුසය කියලා කියන්නේ. එහෙම එක මේ සැප වේදනා ලැබීමේ අපේ බලාපොරොත්තුවක් හිත ඇතුලේ තියෙනවා. අන්න ඒකට තමයි රාග අනුසය. ඒ හිතේ සියුම් අවස්ථාව. දුක් වේදනාව පැන නගින්නේ හිතේ තියෙන පටිඝානුසය නිසා. මොන අනුසයද? පටිඝානුසය. පටිඝ කියන අපිට තියෙන මේ ප්‍රතික්ෂේප කරන ගතියක් මනසේ තියෙනවා. මේක මේ අරමුණ ප්‍රතික්ෂේප කරන ස්වභාවය. අන්න ඒක නිසා අරමුණ ප්‍රතික්ෂේප කරපු ගමන් මොකද වෙන්නේ? දුක් ඇති වෙනවා. දැන් උදාහරණයක් කියනවා. අන්න කට්ටිය කම්බුලට තියන්නේ ඉති. ඇයි හත් දෙන්නේ පොළොව කඩාගෙන වැටෙනවද? ඊට පස්සේ මොකද්ද වෙන්නේ? දැන් මේක හොඳට අහගන්න. දැන් මේ රාග අනුසය උදාහරණයක් අපි ගසෙන් ගත්තොත් අපිට ලැබෙනවා පළතුරක්. හොඳ ලස්සන අඹ ගෙඩියක් වගේ දෙයක් ගමු. දැන් හම්බ වෙනවා. ඉතින් දැන් මේ අඹ ගෙඩිය දැක්ක ගමන් මොකද්ද ඇති වෙන්නේ? හානි කියලා ගන්නවා. මොකද්ද ගන්නෙ? හානි කියලා. ඒක මොන වේදනාවද? අර හිත ඇතුලේ තියෙන එහෙම ලස්සන දේවල් ලැබීමේ අනුසය. ඊට පස්සේ අරගෙන කපනකොට මොකද වෙන්නේ? පණුව. හාපෝ බෝ ගෙනාවත් කියන්නේ මේ වගේ දෙයක් තමයි. අන්න තියෙන මොකද්ද? ප්‍රතික්ෂේප කිරීමක්. මොකක්ද තියෙන්නේ? අන්න ඒක තමයි මොකක්ද කියන්නේ? පටිඝානුසය. අර තියෙන. දැන් කවුරු හරි එනකොට මොකද්ද කියන්නේ? ඇවිල්ලා මඟුල් ගෙදර යනකොට නිකන් බරට ලියුම් කවරයක් දීලා යනවා. දැන් මොකද? මොකද්ද වෙන්නේ? සතුටුයි. දැන් ගිහිල්ලා ඔක්කොම ඉවර රෑ කඩලා බලනකොට තියෙන්නේ 10 කොළ රුපියල් 800ක් විතර තියෙනවා. දැන් මොකද්ද වෙන්නේ? ප්‍රතික්ෂේපය. යකෝ මුන් 2000ක විතර කාලා රුපියල් 800ක් දීලා ගිහිල්ලා. අන්න ඒ වගේ තමයි ජීවිතය. ඔන්න දැක්ක මොකද තමයි ජීවිතය. දැන් මම කියන්නේ තියරි එක. ඔබ ජීවිතෙන් තමයි මේක දකින්න ඕන. මොකෙන්ද දකින්න ඕන? ජීවිතේ. මොකෝ මේ ප්‍රශ්නේ මොකෝ ප්‍රශ්නේ? හරි.
ඇයි එතන රාගානුසයද තිබුණේ පටිඝානුසයද ඒ සීට් එකේ? මොකක්ද තිබුණේ? මොකද? ඊට අඩුයි. දැන් ඒකනේ දැන් එතනින් මේක බලා ගන්න පුළුවන්. දැන් යාට එතන එපා වුණා කියන්නේ මොකද්ද? පටිඝානුසය. අතන වුණා කියන්නේ මොකද්ද? රාගානුසය. ඔය දෙකම හිතේ නැති වෙලාවට තියෙන්නේ මොකද්ද? උපේක්ෂා. මේ වෙලාවෙත් වැඩ කරන්නේ ඕක. මේ වෙලාවෙත් මේ හිතේ වැඩ කරන්නේ මේ ස්වභාවය. මේ කියන ස්වභාවය. එතන මේ උපේක්ෂාව තියෙන්නේ මොකද්ද? අවිජ්ජාව ප්‍රත්‍යයෙන්. මොකද්ද? අවිජ්ජානුසය. අවිජ්ජාව කියන්නේ මෝහය. මොකද්ද? මෙයා උපදින්නේ මෝහය කියන ස්වභාවයක් හිත ඇතුලේ තියෙන නිසා. දැන් රහතන් වහන්සේ ගත්තොත් ඔහුට රාගානුසයත් නැහැ. ඔහුට පටිඝානුසයත්, ඔහුට අවිජ්ජානුසයත් නැහැ. ඒ නිසා මොකද වෙන්නේ? ඔහුට ජීවිතයක් නැහැ. ඔහුගේ ජීවිතයක් නැහැ. ඒක තමයි වෙන්නේ. එතකොට මේ අහන ප්‍රශ්නේ තමයි උපේක්ෂාව හා මෝහය අතර ඇති සම්බන්ධය. මෙන්න සම්බන්ධය. මේ දෙකම අතර විච්ච වෙලාවට ජීවිතේ පවත්න්නේ මොකක් මුල් කරගෙනද? අවිජ්ජානුසය මුල් කරගෙන. ඒක තමයි සම්බන්ධය. එන සිතිවිලි අත්හැරීම යන අරමුණු අත්හැරීම නෙවෙයි දෙකම තමයි ඉතින්. දැන් හිතට අරමුණක් ආවේ නැතුණු සිතිවිලි උපදින්නේ නැහැ. ඉතින් ඒ සිතිවිලි අත්හරිනවා කියන්නේ අරමුණ අත්හැරීමම තමයි. ප්‍රතික්ෂේප කිරීම අත්හැරීම කියන්නේ දෙකක්. ප්‍රතික්ෂේප කරනවා කියන්නේ දුක් වේදනාව. අත්හරිනවා කියන්නේ මොකද්ද? මධ්‍යස්ථයි. මොන වේදනාවටපත් වෙනවද? උපේක්ෂාවටපත් වෙනවා. හැබැයි ඒක නිවන නෙවෙයි. ඒකත් තීර මොකක් මුල් කරගෙනද? මෝහය. මේ සංසාරේ පැවැත්මක් මුල් කරගෙන තමයි පවතින්නේ. හැබැයි බුදුරජාණන් වහන්සේ අපිට දේශනා කරන මේ දෙකම අත්තරලා කොතෙන්ට එන්නද? මෙතෙන්ට එන්නලු මොන වේදනාවටද? උපේක්ෂාවට නෝ ඒකත් අත්තරලා කොහාටපත් වෙන්නදලු? නිර්වාණයටපත් වෙන්නලු. එතකොට මෙන්න මේ වේදනා තුන පුට්ටුකාරය කවුද? තණ්හාව. ආසාව නිසා තමයි මේ විදියට හිත දෝරේ ගලන්නේ. සිතුවිලි වලට. එතකොට එන එසේනම් මේ දිනදා වැඩ කටයුතු යෙදවීම කළ හැකිද? කරන්න පුළුවන්. දැන් මොකක් හරි එදිනදා වැඩ කටයුතු වල එනකොට ඒක ලෝකයේ හිතේම වෙන හැටි දැක ඒ සිතුවිලි ටික අත්හැරලා දැම්මයි ඉච්චරයි. එන වෙලාවට පුළුවන් වෙලාවට සිතුවිලි ටික අත්හැරලා හිත හිස් වෙනවා. හිත මොන වේදනාවටදපත් වෙන්නේ? උපේක්ෂාවටපත් වෙනවා. නැත්තම් හිත වර්තමානයට පැමිණෙනවා. දැන් මේ පිටුද මේ කියලා ටෙක්නික් දැන් කරන්න දැන් හිතේ තියෙන දේවල් ඔක්කොම අත්හැරලා දාන්න. හිතට එන අරමුණ අත්හැරලා දාන්න. මොකද අත්හැරි? කිසි දෙයක් නැහැ. අනේ ආවේ නැහැ කියලා සිතවිල්ලක් එනවනේ. ඒකත් අත්හැරලා දාන්න. දැන් මොකද වෙන්නේ? එතකොට ඔයගොල්ලෝ යන්නේ මෙන්න මෙතෙන්ට මොන වේදනාවටද? උපේක්ෂාවට. අන්න ඒකත් යම් වෙලාවක අත්හැරනොත් තමයි මොකටපත් වෙන්නේද? නිර්වාණයටපත්. හැබැයි බුදුහාමුදුරුවෝ මෙන්න මෙතන තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය තියෙන්නේ. මධ්‍ය මේකට කියන්නේ මොකද්ද? මේ අන්ත දෙක කවල මැදට එනවා කියලා කියන්නේ. මධ්‍යයටපත් වෙනවා. මධ්‍ය අත්හැරියාම පවතින්නේ මොකද්ද? නිර්වාණයටපත් වෙනවා. ওই විදිය තමයි. දැන් මේක මහා ඉගෙනීමක් කරන්න ඕනේ. එන සිතිවිලි ටික අත්හැරියා නම් මොකද? අරමුණු වලින් හිස් වෙනවා. අරමුණු වලින් හිස් වෙනවට කියන්නේ මොකද්ද? ශූන්‍ය වෙනවා කියලා. මොකද්ද? ශූන්‍ය නැත්තම් කියන සුෂ්ක. අරමුණු හිස් කිරීමට පාලියෙන් කියන්නේ මොකද්ද? එතකොට සුෂ්ක විදර්ශකා මහරහතන් වහන්සේලා කියන්නේ මොකද්ද? මේ අරමුණු වලින් හිස් කළා ගිහිල්ලා රහත් වෙච්ච අය. දැන් රහතන් වහන්සේලා තියෙන සුෂ්ක විදර්ශකා කියලා. ඒක අරමුණු හිස් සුෂ්ක කියලා කියන්නේ අරමුණු අත්හැරීම. මොකක් අත්හැරීමද? අරමුණු වලින් හිත හිස් කිරීම. හිස් කළා ගිහිල්ලා නිර්වාණයටපත් වෙනවා. ඉතින් ඒක තමයි ඇත්තටම ගොඩක් ලේසි ඒක. දැන් තියෙනවා රහතන් වහන්සේලාට තියෙනවා උබතෝ භාග විමුක්ත ප්‍රඥා විමුක්ත සුෂ්ක විදර්ශක. මේ සිතුවිලි ටික අත්හැරෙන ඔකට මහ දැනුමක් ඕන. ඒක අහගත්තා සිතුවිලි ටික හැම පැත්තේ දේවල් අත්තර ගියා. බලන්න එතකොට හිත හිස් වෙනවද නැද්ද? හිස් වෙනවා. දැන් මුකුත්ම නැත්තම් කිසි ප්‍රශ්නයක් තියෙනවද? හැබැයි මිනිසුන්ට පුරුදු ප්‍රශ්නයක් නැතුව ජීවත් වෙන්න බෑ. මොකක් තියෙන නිසාද? තණ්හාව තියෙන නිසා. මොනවද තියෙන නිසාද? අයිත් ඉතින් හදන. තාමුදුරෝ කිව්වට බෑනේ ඔක කරන්න කියලා අයිත් හදන. හදන බග මොකද වෙන්නේ? ඉඳපල්ලි විඳවනෝ ඉවරයක් නැහැ. අන්න ඒක තමයි වෙන්නේ. දැන් මේ පිනොතෝ සති 28ක් තිස්සේ එනවා. එතකොට දැන් තේරෙන්නේ නැද්ද දුක නිවන්න යන තියෙන වැඩපිළිවෙල මේකයි කියලාවත් තේරෙන්නේ නැද්ද? ඉතින් ඕක ඉගෙන ගන්න තමයි කොහේ හරි යන්න ඕනේ. ඕක ඉගෙන ගත්තට පස්සේ ඊට පස්සේ මට කරන්න පුළුවන් දෙයක් ඊට පස්සේ ඔබ සිතුවිලි ටික අත්හැරලා මොකද වෙන්නේ? ඒ ටික අත්හැරලා සිහිය පවත්තලා ඔබ මොකක් කරන්න ඕන? ඔබ ඒ නිර්වාණ මාර්ගයට වැටෙන්න ඕනේ. ඒ කියන්නේ මධ්‍ය අත්හැරෙන්න ඕන වෙලාවක. ඊට පස්සේ ඔබ නිර්වාණ මාර්ගයට වැටෙනවා. වැටුණට පස්සේ ආයි සක්කරයටවත් ආයි සංසාරයට දාන්න. සක්කරයටවත් දාන්න බෑ. කෙලිම බුදුහාමුදුර කියන්නේ දේවේනවා මාරේනවා මොකද්ද බික්කුණාවා කේනචිවා ලෝකස එකෙට්ටවත් ආයිත් වෙනස් කරන්න බෑ. ඒ මාර්ගයට වැටිච්ච කෙනේ දියා වැටුනොත් ගංගාවට ඒක සාගරෙම තමයි නතර වෙන්නේ. උපමාවක්. ඊට පස්සේ කියයි වතුර කලයට අරයි යනවා. ඒ උපමාවක් තේරෙන්නේ නැති නිසා. මොකද්ද?
දැන් මේ පින්නතුන්ගේ සිත පවතිනවා කුසල හා අකුසල. මම අකුසල සිතුවිලි 12ම කියලා සිත් 12ම කියා දුන්නා. මොකද ලෝභ මූලික සිත් 8යි. ලෝභ මූලික සිත් 8. මොනවද සිත් 8ක් කිව්වේ? කිව්වා මොකද්ද? සෝමනස්ස සාගත, ditthිගත, සම්පයුත්ත, අසංකාරික සිත. මොන සිතද? අසංකාරික සිත. ඊළඟට මේ පින්නතුන් කියනවා සෝමනස්ස සාගත, ditthිගත, විපයුත්ත, ditthිගත, සම්පයුත්ත, සසංකාරික සිත. එතන මේ ඔක්කොම මොන මූලිකයිද? ලෝභන. ඊළඟට කියා දුන්නා සෝමනස්ස සාගත, ditthිගත, විපයුත්ත, අසංකාරික සිත. මේවා කටපාඩම් නැතුනට කිසි ප්‍රශ්නයක් නැහැ. තියුණොත් හොඳයි. තා කෙනෙක්ට කියලා දෙන්න පුළුවන්. සෝමනස්ස සාගත, ditthිගත, විපයුත්ත, සසංකාරික සිත. ওই ලෝභ මූලික සිත් හතර කියලා දුන්නා. ඊළඟට මේ හිතට මේ නම දීලා තියෙන කුමම් මුල් කරගෙනද? මේකට දැනෙන අරමුණ මුල් කරගෙන. මොකක් මුල් කරගෙනද? අරමුණ. මේ තියෙනවා මේ සිතුවිලි තියෙනවා. චෛතසික තියෙනවා. ඊළඟට කියන්නේ උපේක්ෂා සහගත, ditthිගත, සම්පයුත්ත, අසංකාරික සිත. ඊළඟට කියන්නේ මොකද්ද? උපේක්ෂා සහගත, ditthිගත, සම්පයුත්ත, සසංකාරික සිත. එනවා උපේක්ෂා සහගත, ditthිගත, විපයුත්ත, අසංකාරික සිත. ඊළඟට කියන්නේ උපේක්ෂා සහගත, ditthිගත, සම්පයුත්ත, සසංකාරික සිත. විපයුත්ත හා ගද ditthිගත, විපයුත්ත, සසංකාරික සිත. ඊළඟට මේ ඔක්කොම මොන චෛතසිකයේ මුල් වෙලාද උපදින්නේ? ලෝභ චෛතසික. ඒ කියන්නේ ආසාව, තණ්හාව වගේ චෛතසික. හරිද? ඊළඟට ගන්නවා දේශ මූලික සිත් දෙක. මොන මූලික සිත් දෙකද? දේශය කියන්නේ ප්‍රතික්ෂේප කිරීම. ඒ අරමුණට විරුද්ධ වෙන ස්වභාවය. ඒ ආකාරي සිත් කීයද? දෙකයි. මොකද්ද? දෝමනස්ස සහගත, පතිග, සම්පයුත්ත, අසංකාරික සිත. ඊළඟට ගන්නවා මොකද්ද? පතිග, සම්පයුත්ත, සසංකාරික සිත. ඊළඟට පින්නතුනි ගන්නවා මෝහ මූලික සිත් දෙක. මොකද්ද? උද්ධච්ච සහගත, මොකද්ද? උපේක්ෂා සහගත, උද්ධච්ච සිත. ඊළඟට මොකද්ද? උපේක්ෂා සහගත, විචිකිච්ඡා සිත. දැන් මේ ඔක්කොම මොකද්ද? මොකද්ද? අකුසල්. මේවට කියන්නේ මොකද්ද? අකුසල්. මේක ඉගෙනුනහම ඉපදුනහම චිත්තසංතානයේ දවන, තවන දේවල්. එතකොට මේ සෑම සිතකින්ම හදනවා මොකද්ද? කර්මයක්. මොකද්ද හදන්නේ? කර්මයක්. ඒ කියන්නේ හදනවා මොකද්ද? විපාකයක්. මොකද්ද හදන්නේ? විපාකයක් හදනවා. ඒ හැම සිතකින්ම හදනවා විපාකයක්. එතකොට විපාකය මේ හිතකින් හදන කර්මය දැනගන්නත් වෙන මොකකින්ද? හිතක. ඒකට කියනවා මොකද්ද? විපාක සිත් කියලා කියනවා. මොකද කියන්නේ? එතකොට මේ විපාක සිත් වලින් ලැබෙන වේදනාව මොකද්ද? දුක් වේදනාව ලැබෙනවා. මොන වේදනාවද ලැබෙන්නේ? දුක් වේදනාව ලැබෙනවා. එතන මේවා ඔක්කොම අකුසල්. මේවට කියන්නේ මොකද්ද? අකුසල්. අකුසල් ධර්ම. අකුසල් රාශි විස්තර කරනවා. දැන් මේ පින්නතුන්ට කුසල් සිත් මෙහි ඉගන්වන්නේ නැහනේ. ඉගන්වන්නේ නැහැ නේද? නෑ මම අද කුසල් සිත් ටික උගන්වනවා. ඒවා කටපාඩම් ඒවා ඉච්චර ගාණක් ගන්න දේවල් නෙවෙයි. දැන් මම මේ පින්නතුන්ට මාර්ගය පෙන්නලා තියෙන්නේ. දැන් මේ මාර්ගයට ඒ පහළ වෙන සිත් වලට මේ නම් ටික දානවා. එච්චරයි. මේක මහ දෙයක් නෙවෙයි. එතකොට පින්නතුනේ අපි මේ පින්නතුන්ගේ උපන්දිනේ දවස මොන දවසද? උපන්දිනේ දවස. ඒ උපන්දිනේ දවසේදී එක්කෙනෙක් සාමින් වහන්සේ නමක් හොඳට දෙවුර පොරවලා බිම බලාගෙන ගෙදරට පින්ඩ පාත වඩිනවා. දැන් ගෙදර කිරිබත් කැවුම් කොකිස් ඔක්කොම හදලා තියෙන්නේ උදේ පාන්දර. ඉගන්නවද? ඒ ගන්නව නාවලද? දැන් මෙහෙදී අයිත් අහ ගන්නවා. හරිද? හරිද? එතන මොකද්ද වෙන්නේ? සතුටුයිද නැද්ද? සතුටුයි. සතුටුයිද නැත්නම් මේ උපන් දිනේවත් කන්න කියලා හිතෙන්නේ නැද්ද? එහෙම හිතෙන්නේ නැත්නම් මොන සිද්ද පහළ වෙන්නේ? දේශසිත. හරිද? සතුටුයි. සතුටු වෙනම් මොන සහගතයිද? සෝමනස්ස සහගත. මොන සහගතයිද? සෝමනස්ස සහගත. ඒ කියන්නේ මේ හිතක් ගැන කියන්නේ හිතට ඒ අරමුණ වර්ණ අරමුණ ඇවිල්ලා ඒ හිතට දැනෙනකොට මොකද්ද වෙන්නේ? සතුට දැනෙනවා. කියන්නේ සැප වේදනාව. අන්න අර කිව්ව අන්තයක් දැනෙනවා. සැප වේදනාව දැනෙනවා. ඊළඟට ඔයගොල්ලෝ පිනතොනි පිනපාව පිළිගන්නවද නැද්ද? පිළිගන්නවා. ඒ කියන්නේ කම්මස්සගතා ඥානෙ තියෙනවා. ඒ කියන්නේ මොකද්ද? හොඳක් කරොත් හොඳ නරකක් කරොත් නරක ඒකගේ තියෙනවා. එතකොට මොකද්ද? ඥාන සම්පයුත්තයි. ඥාන සම්පයුත්තයි. එතකොට Tamanට දැන් තනියම හිතෙන්නේ මේ මොනවා හරි දෙන්නේ. එතකොට මොකද්ද? අසංකාරික සිත. මොන සිතද? අසංකාරික සිත.
එතකොට මේ සිතේ කුසල් සිතක්ද අකුසල් සිතක්ද? මේ සිත මොන සිතද? කුසල් සිත. මොන සිතද? කුසල්. එතකොට පින්නද කුසල් සිතක අනිවාර්ය චෛතසික 7යි. ඒකේ මොන වේදනාවද මේ සිතේ තියෙන්නේ? සැප වේදනාව. ඒ නිසා මේ ගැන කල්පනා කර විතක්ක ਵਿਚාර සතුට ප්‍රීතිය ඒ නිසා ඒ 6යි. ඊළඟ මේ කුසල් සිතක් නිසා අනිවාර්යයෙන්ම චෛතසික 19ක් පහළ වෙනවා. කීයක්ද? 19ක්. ඒකේ පළවෙනි එක මම මේ පිළිතුරු කියන්නේ මොකද්ද? සද්ධාව. සද්ධාව කියන්නේ පැහැදීම. ඒ ඊළඟට මේකේ උපදින්නේ මොකද්ද? අලෝභය. මොකද්ද උපදින්නේ? අලෝභය. මේ 19න් දෙන්නෙක් තමයි. මේක මොන මූලිකයිද? අලෝභ මූලිකයි. අත්හැරීම මෙතන තියෙන්නේ. මොකක්ද තියෙන්නේ? හිතට ආපු ඒ දැන් තමන්ගේ කියලා උයාගත්ත දේවල් තමන්ගේ කියලා හිතින් අල්ලගෙන හිටියා. ඒ අල්ලගෙන ඉන්න ටිකේ එක කොටසක් අත්හැරියා. ඒ අත්හැරිනකොට පහළ වෙන හිත තමයි මේක. ඒ වගේ දානයක් දෙන වෙලාවට මේ වගේ සිත් ලක්ෂ කෝටි ගාණක් පහළ වෙනවා. දැන් මේ හිතක අවශ්‍ය චිත්තක්ෂණ එකකට මේ කියන්නේ. ඊට පස්සේ මොකද වෙන්නේ දැන් පුතා ඉන්නෝ පුතාට ගිහිල්ලා කියනවා පුතේ අම්මා හරිම වාසනාවන්තයි ලකී ගෑණියෙක්. ඒ කියනකොට මොන සිද්ද පහළ වෙන්නේ මේවා මොනවද? මේ දිට්ටිගත සිත්. ඒකට තමන්ගේ මමත්වයේ උපදිනවා. මොකද්ද එතකොට? පුතේ මොකක් හරි බෙදපන් අම්මගේ උපන්දින. දැන් අරු නිදිමර ගාතේ මොකද වෙන කබ කඩාගෙන මේ අනේ අම්මා බෙදා ගන්න. නෑ බෙදපන්. එයාට මෙලෝ සතුටක් තියනවද? නෑ. ඒ දුන්නට ගද්දේ ඒ දෙන මොහොත මේකට ගන්නෙ මොකද්ද? ඒ වෙලාවට උපේක්ෂා සහගතයි. මොන සහගතයිද? උපේක්ෂා සහගතයි. දරුවෝ කර්මඵලෙ පිළිගන්නවද නැද්ද? නෑ. එහෙනම් ඕගොල්ලෝගේ පුතු මොකද? ඥාන විපයුත්තයි. උන්ට ඒකත් නෑ. මොකද්ද? සසංකාරික සිත. මොන සිතක්ද? සංකාරික සිත. හැබැයි කුසලයක්ද අකුසලයක්ද? කුසලයක්. නිදිමතේ නෙදුනේ නිදිමතයකමදී ලැබේ. ලැබුණට විඳ ගන්න විදිය නේ. ඒ වගේ. ඊළඟට තව මෙහෙම දෙයක් තියෙනවා. දැන් තවත් කෙනෙක් ඉන්නවා මේ පින්නතුන් අහල පහල එයාත් මේ කර්ම පිළිගන්නේ නැහැ. එයා මෙලෝ පරලෝ පිළිගන්නේ හිත දියුණු කරන්න කියලා පිළිගන්නේ. එහෙම කෙනෙකුත් ඉන්නවා. අපි කියමු යාගෙන පාතිමා කියලා. පාතිමා සාදු ඇවිල්ලා කියලා කෙහෙල්ලවරියක් උස්සගෙන එනවා. දැන් ඉන්නේ සතුටින්ද නැද්ද? සතුටි. එනම් මොන සාගතයිද? සෝමනස සාගත. පාතිමාට සතුටුයි. ඥාන විපයුත්තයි. මොන යුත්තයිද? විපයුත්තයි. ඥාන කියන්නේ කර්මය පිළිගන්නේ. ඊළඟට මොකද්ද? අසංකාරිකයි. මොන කාරිකයිද? කුසල්ද අකුසල්ද? කුසල්. මොකද්ද? කුසල්. මේ හිතත් එක්ක ප්‍රඥාව උපදිනෝ මේකත් එක්ක ප්‍රඥාව උපදින්නේ නෑ. නමුත් අර චෛතසික 19 උපදිනවා. අත්හැරීම උපදිනවා. එතකොට පින්නතුනි මොකද්ද වෙන්නේ? තව තියෙනවා මොකද්ද? දැන් පාතිමා කෑ ගහලා කියන ඔයාගේ කාටද? මහත්තයා. කවුද මහත්තයා? මොහොමඩ්. හරිද? මොහොමඩ් කියනවා මේ සාදු ඇවිල්ලා කියලා දැන් සතුටින් එන්නේ. මොනවද? සෝමනස්ස සහගත. අපේ සාදු කියලා දැන් මොකද්ද වෙන්නේ? කිරිබත් කෑල්ලක් ගෙනල්ලා තියෙනවා. නැත්තම් ගහක් ගෙනල්ලා තියෙනවා ගහපන් කතිරේ කියලා. අර සෝමනස්ස සහගත ඥාන විපයුත්ත. දැන් පාතිමා නිසානේ යාට දෙන්න හිතුනේ. එනම් මොකද්ද? සංකාරික සිත්. ඒ මොන සිත්ද? ඒවත් කුසල් සිත්. ඒකත් අත්තරීම. දැන් එනවා මේ තමන්ගේ මහත්තයා. දැන් ඇවිල්ලා බාත් รู එකේ යන්න මොනවා හරි පූජා කරගන්න. එතකොට මොකද්ද? උපේක්ෂා සහගත. කර්ම බලය පිළිගන්නවයි කියලා හිතව පිළිගන්නවද? ඥාන සම්පයුත්ත. තමන් කියන නිසානේ. එතකොට මොකද්ද? සසංකාරී. මේ විපාකත් ඉතින් එහෙමම තමයි. දැන් මේ පින්නතුන්ට ගෙදර මහත්ය හම්බ කරන සල්ලි තමන්ට හිතුමනාප වියදම් කරන්න ලැබෙනවා නම් එයා වැඩිපුර කරලා ඇති මොන කුසල් සිද්ද? මෙන්න මේක. දැන් මහත්ය හම්බ කරන නෝන කියන විදියට එයා වියදම් කරන්නේ. එහෙනම් එයා වැඩිපුර මොන කුසල්ද කරලා ඇත්තේ? මේක. එයා අරයා කිව්ව නිසා දන් දීලා මේකෙත් එහෙමම තමයි. මං කියන්නේ තේරුණේ? දන් දෙන්න මුල් වෙන කෙනාට තමයි මූලිකත්වය කොහේ ගියල් ලැබෙන්නේ. මොකකට හරි මුල දෙන කෙනාට මුල ලැබෙන්නේ. හැබැයි ඒකට අර අනියත් කෙනා මෙහෙව ගත්තට පස්සේ හැමදාම වෙන්නේ එයාගේ මෙහෙකාරයෙක් වෙන්න. මාර සිද්ධියක් මේක. දැන් දිව්‍ය ලෝකෙත් එහෙමයි. දැන් මේ සෑහෙන විශාල පරාසයක් පැහැදිලි කරන්න පුළුවන්. මොකද ඒක දැන් වැඩන්නේ පස්සේ කාලෙක බලව. ඔය ඇත්තේ නාවල DVD වල මම එහෙම කියලා ඇති. හරි. එතකොට මේ උපේක්ෂා.
මේ ආකාරයට පින්නතුනේ එක් අත්හැරීම පිළිබඳව කුසල්සිත 8ක් උපදිනවා. මොකද්ද? 8ක්. කුසල්සිත කීයක්ද? 8යි. සෝමනස්ස සහගත, ඥාන සම්පයුත්ත, අසංකාරික සිත එක. ඊළඟ මොකද්ද? සෝමනස්ස සහගත, ඥාන සම්පයුත්ත, සසංකාරික සිත. ඊළඟට සෝමනස්ස සහගත, ඥාන විපයුත්ත, අසංකාරික හිත. ඊළඟට සෝමනස්ස සහගත, ඥාන විපයුත්ත, සසංකාරික සිත. ඊළඟට උපේක්ෂා සහගත, ඥාන සම්පයුත්ත. මම මේකට උදාහරණයක් කියන්නම්. දැන් ඔන්න කියනවා මොනවා හරි දැන් අපි කියමු ධර්මශාලාවක් හදනවා. එතකොට අපි කියනවනේ දැන් ධර්මශාලාවක් හදනවා කියලා. පමණක් අයට එකකම හරිම සතුටුයි හාමුදුරනේ අපිත් දෙන්නම් කියලා දැන් යනවා. දැන් ඊළඟ දවසේ එනකොට එයා කීයක් ගෙනල්ලාද? එයා 5000ක් ගෙනල්ලා. දැන් එකෙක් ඉන්න බකන් නිලාගෙන. එයා ගෙනත් දීප එක බැලුවම ලස්සයයි. දැන් හැබැයි එයා බෙලෝ සතුටක් ඒ කියන වෙලාවේ තිබුණේ නෑ මූට එපා වෙලාද කියලාත් හිතෙනවා. හැබැයි එහෙම එකක් වෙලා නෑ. මොකද ඇතුලෙන් තියලා තියෙන මොකද්ද? උපේක්ෂාවක් තියෙනවා, අත්හැරීමක් තියෙනවා. ඒ නිසා හරි අමාරුයි මේව විස්තර කරගන්න. සමහර අය සතුටු වෙලා එකතු කරන එකක් සතයක් අත් දෙන්නේ. එහෙම ඉන්නෝනේ. ඔක්කොම කරන දෙන්නේ. තව අය ඉන්නවා මොකද දෙන්නේ මෙලෝ සතුටක් නෑ. නමුත් ඒක සම්පූර්ණ වැඩේම කරන. එහෙම අය ඉන්නවා. ඒගොල්ලෝ මෙන්න හිනාවක් සතුටක් ඒකේ භුක්ති විඳින්නේ නෑ. නමුත් උපේක්ෂාව මොකද තියෙන්නේ? උපේක්ෂාවෙන් මේ අත්හැරීම කරන්න පුළුවන්. ඊළඟට උපේක්ෂා සහගත, ඥාන සම්පයුත්ත, සසංකාරික සිත. ඊළඟට උපේක්ෂා සහගත, ඥාන විපයුත්ත, අසංකාරික සිත. මේකට ඕන තරම් දෙන්න පුළුවන්. ඉතින් වැඩක් නැහැ කතා කියලා. උපේක්ෂා සහගත, ඥාන විපයුත්ත, සසංකාරික සිත. ඔය ආකාරයට අත්හැරීම පිළිබඳව සිත කී ආකාරයකට හැසිරෙන්න පුළුවන්ද? 8 ආකාරයකට හැසිරෙන්න පුළුවන්. කී ආකාරයකටද? 8. හැබැයි මේ ඔක්කොම මොන සිද්ද? කුසල. මොනවද? කුසල. දැන් මේ පින්නතුන මෙහෙම මට කියනවා මේ පිළ ලස්සන මලක් දැකලා හිතන මේක බුදුන්ට මම පුදනවා කියලා. එහෙම හිතනවා කියන්නකො. ලස්සන මලක් දැක ගමන් හිතන වත්තේ හැදිලා මම මේක බුදුන්ට පුදනවා. එතකොට මේ මල දැක ගමන් සතුටක් ඇති වෙනවා. එතකොට පහළෙන් හිත මොකද්ද? සෝමනස්ස සාගත, ඥාන සම්පයුත්ත, අසංකාරික සිත. අසේක මල් දෙකක් කඩාගෙන ඇවිල්ලා එකක් පූජා කරනවා මම ළඟ ඉන්න කෙනාට දෙන ඔයත් පූජා කරන්න මේ අපේ ගහේ හැදිච්ච මලක්. එයාට හරි සතුට. එතකොට මොකද්ද? සෝමනස්ස සාගත, ඥාන සම්පයුත්ත, සසංකාරික සිතක් වෙන්න පුළුවන්. එතකොට ඔන්න ඔය ආකාරයට පින්නතොනේ කුසල් සිත් පහළ වෙනවා. මලක් පූජා කරාම, පහනක් පූජා කරාම මේ සිත් වල එකක්. දැන් එක වෙලාවකට හිතන මෙහෙම. දැන් කවුරු හරි ආවිල්ලා මොනවා හරි ඉල්ලුවාම දෙනවා. මෙලෝ හිනාවක් නැහැ. හිනාවක් නැත්තම් අත්තරීමක් තියෙනවා නම් එතන තියෙන්නේ මොකද්ද? උපේක්ෂා සහගත. මොන සහගතද? උපේක්ෂා සහගත, ඥාන සම්පයුත්ත, අසංකාරික හෝ සසංකාරික සිතක් වෙන්න පුළුවන්. ඔය ආකාරයට හැදෙනවා. මේ ඔක්කොම කුසල්. දැන් මට කියන්න කෙනෙක් සතුටින් ධර්මයේ දේශනා කරනවා. එයාට පහළෙන හිත මොනවද? සෝමනස්ස සහගත, ඥාන සම්පයුත්ත, අසංකාරික. මෙන්න මේ සිත් 8න් තමයි පින්නතුනි දස කුසල දස පුණ්‍ය ක්‍රියා ඔක්කොම කරන්නේ. මොනවද දස පුණ්‍ය ක්‍රියා? මොකක්ද දස පුණ්‍ය ක්‍රියා? දාන ඒ කියන්නේ සතුටින් සිල් සමාදන් වෙනවා නම් සෝමනස්ස සහගත සිත්. සිල් සමාදන් වෙන්න කියලා කමක් නැහැ කියලා සමාදන් වෙනවා නම් උපේක්ෂා සහගත සිත්. සමහර ඉන්නෝ දැන් සමහර අය ඉන්නෝ කර්ම ඵලයේ පිළිගන්නේ නැතුනට සිල් සමාදන් වෙනවා රකින්න. සතුටින්. එතකොට මොකද්ද? ඥාන විපයුත්තේ. ඊළඟට මොකක්ද? දාන ඊළඟට භාවනා ඊළඟට මොකද්ද? දැන් දස පුණ්‍ය ක්‍රියා දන්නේ නැද්ද? දහම් පාසල් වල උගන්වන ටීචර්ස්ලා කො මොකද්ද? ඔව් දැන් කිපිලිවලකට කියන්නේ මම දන්නේ නැති නිසා අහන්නේ. දාන, සීල, ඊළඟට බොරු කියන්න එපා. මොකද? හරිද අපි දන්න ටික ලියාගමුකෝ. පින් දීම. ඊළඟට පින් දීම අනුමෝදන් කිරීම එකද දෙකද? දෙකක්ද හරි. පින් දීම කියන්නේ මොකද්ද? පින් ආදෙනවා. ඊළඟට අනුමෝදන් වීම. අනුමෝදන. ඊළඟට බණ කීම. ඊළඟට බණ ඇසීම. ඊළඟට වතාවත් කිරීම, වැසිකිලි සුද්ධ කිරීම, බොමලු සුද්ධ කිරීම මොකද්ද? වතාවත්. ඊළඟට පිදියේ උත්තම් පිදීම. පිදියේ උත්තම් පිදීම. ඊළඟට මොකද්ද?
ඈ යන්තම් 9ක් ලියාගත්තනේ. අනිත් එක මොකද්ද? දාන සීල භාවනා පත්‍ය අනුමෝදනා ඊළඟට වෙయ్యවච්ච ඊළඟට දිට්ඨිය රුජු කර ගැනීම. මොකද්ද? මොකක් හරි මන් දන්නේ නැහැ. ඔන්න ගිහිල්ලා බලන්න දහම් පාසලේ පොත අරගෙන. හරිද? දැන් මොනවා සතුටින් දාන දෙනව නම් ඒකත් අර සිත් 8 4න් එකක්. සතුටින්නේ. උපේක්ෂාන් දාන දෙනව නම් අර සිත් 4න් එකක්. සතුටින් සිල් රකින්නව නම් අර සෝමනස්ස සාගත සිත් 4න් එකක්. උපේක්ෂාවෙන් සිල් රකින්න පුළුවන්. එතකොට සතුටින් බණ කියනවා නම් ඒත් එහෙමයි. එතකොට පින්නතුනි දුකින් බණ කියන්නේ නැහැනේ. දුකින් බණ කියන්නේ. එතකොට දුකින් බණ කියනවා නම් මොන සිද්ද පහළ වෙන්නේ? දේශසිත. මොන සිද්ද? දේශසිත. දේශයෙන් බණ කියන්න පුළුවන්. එහෙම කියන්න පුළුවන්. එතකොට මොකද්ද වෙන්නේ? බණ කියලා කියන්නේ බණ. බණ කියලා කියන්නේ දැන් මෙහෙම කියන්නකො. අර නිකන් කතාවක් කියන සුන්දරී මොකක් හරි දැන් අර සමහර බණ තියෙනනේ ලව් ටෝක් ඒවත් දෙනකොට මොනවද පහළ වෙන්නේ? ඒක ලෝභ මූලික සිත්. දැන් මේ ප්‍රාන්තිය මේ පිළිතුරු බණ අහන්න ඇවිල්ලා මේ සිතුත් පහළ වෙනවා. මොන සිද්ද පහළ වෙන්නේ? මේකක් පහළ වෙනවා. අරවත් පහළ වෙනවා. ඒව ඉතින් එහෙම තමයි. අරව විතරක් පහළ වෙන විදිහට මට කියන්න පුළුවන්. එහෙම වුණොත් එක ඔක්කොම නිදි. හරිද? එතන මොකද ඔක්කොම නිදි. දැන් අර ත්‍රිත්වයක් පැහැදිලි කරන්න යනවා විතරයි. මදාත්තරින් යන විතර මේ අපේ ඒ වගේ මනුස්සයන්ගේ මානසික ස්වභාවය. අර කියන්නේ ඕකට කියන්නේ මෙහෙමයි. පොඩි ඈව කටහරි නිකන් ඉන්න බෑ මොනවා හරි දාගන්න අරින් ටිකක් කියලා කටහරියට පස්සේ අරින් ටික දාගන්න. නැත්තම් මේ පන්තියට එයිද මෙච්චර කල්. ඔක තමයි වෙලා තියෙන්නේ. ඊළඟ පින්දීම පින් අනුමෝදන් කිරීම ඔය ආකාරයට දස පුණ්‍ය ක්‍රියාම කරත් මෙන්න මේ සිත් 8 එකක් තමයි මුල් වෙන්නේ. දැන් අපිට මේ 8ම පහළ වෙනවා විටින් විට. එතකොට මේ හැම සිතම මොන සිතක්ද? කුසල් සිත. මොන සිතක්ද? කුසල් සිත. මෙන්න මේවා සිතෙන් හැදෙන කර්මය මොකද්ද? ඒවට කියන විපාක. මොකද්ද? මොන විපාකද? කුසල විපාක සිත්. මොන සිද්ද? කුසල විපාක. එනිසා මෙන්න මේ සිත් වලින් අනාගතයේ සිත් පහළ වෙන ඒවා මොන වේදනාවද ගේන්නේ? සැප වේදනාව නැත්නම් උපේක්ෂා වේදනාව දෙකෙන් එකක් ගේනවා. මේවන්නම් ගේන්නේ මොන වේදනාව විතරයිද? දුක් වේදනාව. ඒතර පින්නතුනි මෙන්න මම ඔන්න ඕකයි දැන් කියන්නේ. කුසල් කරත් සසර හැදෙනවා. අකුසල් කරත් මේ දෙකම අත්හැරියොත් කවුරු හරි මොකද වෙන්නේ? කුසලුත් අත්හරිනවා. අකුසලුත් ඔහුට කුමක් සිද්ධ වේද? අන්න අර chart එකේ යට ඇති ලෝකෝත්තර සිත් කියලා කොටස මොන සිද්ද? අන්න ඒ අත්තේට. දැන් අපිට පේනවා දැන් මේ කුසල් සිත් කරාත් මොකද්ද වෙන්නේ? සිත 15 වෙන එක නතර වෙලාද? නෑ. ඒ කියන්නේ ඕගොල්ලන්ට දන් දෙනකොට දන් ගෙදරට ගෙනල්ලා දානයක් දුන්නම කියන්නේ මේ කපානි සත සහස්සානි සංගේ දින්න නැසති කියලා අහලා නැද්ද? ගෙවල් වල කියන කල්පයක් අවසන් වුණත් උපාසිකාව මේ දින්න මහා සංඝරත්නයේ විශේෂ දෙන දානේ විපාක අවසන් වෙන්නේ සාදු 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 කියනවා. කියනවද නැද්ද? ඒ කිව්වේ සාදු කිව්වේ මොකටද? සසරට. සසර කියන්නේ මොකද්ද? හිත ඉපදීම. සසර කියන්නේ මොකද්ද? ඒ මොකටද ආවැඩුවේ? ජීවිතේට ආවැඩුවේ ජීවත් වෙන්න. දැන් ඕගොල්ලෝ බලන්න. ඕගොල්ලෝ පෙර එහෙම දන් දෙනකොට ඕගොල්ලොන්ට එහෙම කිව්වා. ඕගොල්ලෝ සාදු සාදු කියලා අර අනුමෝදන් වුණා මේ සිත් 8න් එකකින්. අර අනුපත්‍ය අනුමෝදන් වුණානේ. දැන් මොකද්ද වෙලා තියෙන්නේ? කන්න ලැබිලා, බොන්න ලැබිලා, යන්න ලැබිලා. අවුරුදු 40 පයින්ට ලෙඩ රෝග කීයක් ලැබිලාද? හිත වේදනාව කොච්චර ලැබිලාද? දැන් ඇතේ කප්පාඩි සතසහස්සානි වල ඇති වෙච්ච දේ. ඔන්න ඕක තමයි කියන්නේ මොකද්ද ලැබෙන්නේ? සසර. මෙන්න මේ සිත් වලින් හරි එකයි අර බුදුරජාණන් වහන්සේ දානේ මහානිසංස කරන දේ අවස්ථාවල මේව දේශනා කරනවා. නියම දාණය කියලා කියන්නේ මොකද්ද? සියල්ල අත්හැරලා දීම. මොකක් අත්හැරලා දීමද? සියල්ල. කිසිම දෙයක් කර්ම ඵලයෙන්වත් ලබා ගන්න අදහසක් නෙවෙයි. ලැබෙන්න තියෙන දෙයක් තියෙන එකත් අත්හරිනවා. ලැබෙන්න දෙයක් තියෙනවනම් ඒකත් අත්හරිනවා. දැන් මෙන්න මේ ආකාරයට කවුරු හරි සිල් රකින්න මේ සිත් වලින්. දැන් අය සිල් රැක හිටන මට දිව්‍ය ලෝකේ යන්න පුළුවන්. පුළුවන් බැරිද? අනිවාර්යයෙන්ම පුළුවන්. එයා දිව්‍ය ලෝකේ යනවා එයා හිතපු විදිහටම. හැබැයි රංජනී නැවත මනුස්ස ලෝකෙටත් එනවා, අපායටත් යනවා, പ്രേත ලෝක වලට එනවා. ඒක තමයි වෙන්නේ. සිත නතර වෙනතුරු සසර අවසන් නැහැ. හොඳට මතක තියාගන්න මේ සිත් 12නුත් මොකද්ද වෙන්නේ? සසරයි හදන්නේ. මේ සිත් 8නුත් හදන්නේ මොකද්ද? සසර. මේ හදන සසර සැපයි. මේ හදන සසර දුකයි. නමුත් ෆෝමැට් එක එකයි.
මොකද්ද කිව්වේ? මේ දෙක මේ පැත්තෙන් හදනකොට සුන්දරයි වගේ පේනවා. මේ පැත්තෙන් හදනකොට දුකයි. ඒ කියන්නේ මේවෙන් හදුවම කන්න වෙන්නේ ගින්දර. පාස් වගේ දේවල්. මේකෙන් හදුවම කන්න වෙන්නේ මල්. හැබැයි එකම ෆෝමැට් එක සංසාරේ ඉවරයා. කියන්නේ සංසාරය කියන්නේ මොකද්ද? සංසාරය කියන්නේ මොකද්ද? සිත ඉපදී අරමුණු අල්ලල්ලා යන එක තමයි සංසාරේ. ඒක තමයි. ඒක තමයි සංසාරය. ඔයගොල්ලෝ පෙර ජීවිතවල මේව කරා. මේ නිසා ඔයගොල්ලන්ට ලැබුණ සැප වේදනා, මේව කරපු නිසා ලැබුණ දුක් වේදනා. මේ මනුස්ස භවය කියන්නේ මේ දෙකම මිශ්‍රව ලැබෙන එක. දැන් මොකක්ද වෙලා තියෙන්නේ? දැන් ඕගොල්ලෝ නැවත මේවත් කරනවා. දැන් මොකද්ද ලැබෙන්නේ? අයිත් ලැබෙන්නේ මොකද්ද? මෙන්න ලැබෙන්නේ මොකද්ද? සසර. සසර කියන්නේ මොකද්ද? හිතේ පැවැත්ම. හිතේ පැවැත්ම. ඒකයි ওই chart එකේ පැහැදිලිවම දීලා තියෙන මම තව ඉස්සරහට විස්තර දීපුවා ඕගොල්ලෝ මේ පිනතුන දීපු chart එකේ පැහැදිලිවම ඇති. මේ සිත් 8 ඉපදුවාම විපාක සිත් පහළ වෙනවා කීයක්ද? කීයක්ද? මෙන්න මේ විපාක සිත් පහළ වෙනවා. මොකද්ද? උපේක්ෂා සහගත මොකද්ද? කුසල විපාක මොකද්ද? චක්කු විඥානෙ. මොන විඥානෙද පහළ වෙන්නේ? උපේක්ෂා සහගත කුසල විපාක චක්කු විඥානය පහළ වෙන්නේ මේ 8 එකක් නිසා. ඊළඟට පහළ වෙනවා මොකද්ද? උපේක්ෂා සහගත කුසල විපාක සෝත විඥාන. දැන් මේවයි අවශ්‍ය චිත්තක්ෂණ දැන් මේ වර්ණය අරමුණු වෙන මේ මොහොත විතරයි. ඔයගොල්ලෝ හිතන්න එපා මේ ඔක්කොම විපාක කියලා. ඔක්කොම විපාක නේ වර්ණ මාත්‍ර අරමුණු වෙන වෙලාව මේ 8 එකක්. ඒක හරි සියුම් අවස්ථාවක්. ඊළඟට මොකද තියෙන්නේ? අයිත් පහළ වෙනවා මොකද්ද? උපේක්ෂා සහගත මොකද්ද? කුසල විපාක ගාන විඥාන. දැන් උපදිනවා. දැන් මෙයාට නිසා උපදිනවා මොකද්ද? උපේක්ෂා සහගත කුසල විපාක ජීවා විඥාන. උපේක්ෂා සහගතය කියන්නේ මේකේ විපාක එනකොට සැපයක් දැනෙන්නේ නැහැ. ඒක මම මෙතන පැහැදිලිවම ලිව්වේ මේවයි විපාක සැප වෙන්නත් පුළුවන්, උපේක්ෂා වෙන්නත් පුළුවන්. එතකොට මොකද වෙන්නේ? දැන් අර චක්කු විඥාන වර්ණ මාත්‍රය හැට අරමුණු වන මොහොතේ හැට සැපයක් දැනෙන්නේ නැහැ නේ. කිති කැවෙන්නේ නැහැ නේ. නැහැ. ඊළඟට පහළ වෙනවා මොකද්ද? මොකද්ද? උපේක්ෂා සහගත කුසල විපාක නෑ. සුඛ සහගතයි. දැන් අපේ ඇඟ කයේ මොකක් හරි වැදුනොත් මොකක්ද දැනෙන්නේ? දැන් ඔන්න හොරෙක් එනවා. හොරෙක් ඇවිල්ලා කඩුව තියලා ඔළුව මෙහෙම මසාජ් කරනවා වගේ තුඩ අදිනවා. මොකද්ද දැනෙන්නේ? මෙහෙම යන්තම් අදිනකොට අනේ තව ඇදපන් කියලා දැනෙන්නේ නැද්ද? දැනෙනවා. ඒ මොහොතේ අර වදින මොහොතේ දැනෙන්නේ උපේක්ෂාවද සුඛයද? සුඛ සහගත. මොන සහගතද? සුඛ සහගත. සුඛ සහගත කුසල විපාක කාය විඥාන. එතකොට පින්නතුණි මේ කුසල් සිත් 8 නිසා මේ මොකද්ද වෙන්නේ? පංච විඥානයන්ම උපදිනවා. ඒ උපදින්නේ මොකකින්ද? හිතකින්ම. ඒ උපදින්නේ මොකකින්ද? මේකෙන් ඉපදලා තින්නේ සිතක්ම තමයි. මේවට කියන්නේ කුසල් සිත්, මේවට කියන්නේ මොකද්ද? කුසල විපාක සිත්. මොකද්ද? කුසලයේ නිසා හටගත්ත විපාක. කියන්නේ මේවයි ඵලය මේක. මේවා තමයි මොකද්ද? හේතු. මේ හේතුවේ ඵලය තමයි මේ. හරිද? දැන් අපි ගමු මේ පැත්ත. මට ඔය සිත් 89 කරන්න පැය දෙකක්වත් යන්නේ නැහැ. ඉතින් ඒ නිසා මට ඕනේ මේ පිනෝ ජීවිතය කියලා දෙන්න. ඔය 89ම කියලා දෙන්න පැය දෙකෙන් පුළුවන්. කොහොම හදයන් නෙමෙයි. හැබැයි මේ පින්නතුන් එන්නේ ඔය chart එකේ 89 කටපාඩම් කරලා යන්න වැඩක් නැහැ. ඒත් හදන්නේ මොකද්ද? සසර. ඊළඟට පින්නතුන් අපි බලමු මෙන්න මේ අකුසල් සිත් 12 නිසා පහළ වෙනවා මොකද්ද? අකුසල විපාක සිත්. මොන විපාකද? අකුසල විපාක. දැන් කාට හරි මේක තේරෙන්නේ නැත්නම් අත්හැරලා දාපන් බං අත්හැරලා දාපන් මේක ඇති දෙයක් නෑ මේ DVD එක තාපාරක් බැලුවොත් තාපාරක් බැලුවොත් ඒ නේද DVD එකක් කඩලා විසි කරලා දැම්මම ඉවරයි. එතන මොකද මේක මහා මාරු දෙයක් නෙමෙයි මේ කියන්නේ අර පමණක් කට්ටියට ගොඩාල්ලිවම හම්බෝ බුදු අම්මේ එහෙම එනෝනේ. එහෙම එනවා. එතන මොකද මේ අකුසල් සිත් 12 නිසා අපු දෙනවා මොකද අකුසල විපාක. ඒව එකක් තමයි මොකද්ද? උපේක්ෂා සහගත මොකද්ද? අකුසල විපාක චක්කු විඥාන. දැන් ඔහෙලට තේරෙනවයි. මාර ඊට කලින් සතියේ ගිය සතියට කලින් සතියේ කිව්ව දෙයක්. මොකද්ද? දැන් මෙන්න මේ සිත් 12 නිසා මොකද වෙන්නේ? මේ ඇහි පහළ වෙන වර්ණ මාත්‍රයකට අරමුණක් හිතක් වෙනුවෙන් හිතක් පහළ වෙනවා. අනිත් එක මොකද්ද?
කුසල විපාක. ඇහි උපදින සිත ඇහි උපදින චක්කු විඥානය හේතු දෙකක් නිසා පහළ වෙනවා. එකක් කුසල විපාකයක් වෙන්න පුළුවන්. අකුසල විපාක. හැබැයි මේ අවස්ථාවේදී වේදනාව මොකේද තියෙන්නේ? වේදනාව තියෙන්නේ උපේක්ෂාවේ. උපේක්ෂාවේ තියෙන්නේ. ඊළඟට පහළ වෙනවා මොකද්ද? උපේක්ෂා සහගත අකුසල විපාක මොකද්ද? සෝත විඥාන. විඥානය කියන්නේ ඉතින් ඒකම තමයි හිත. විඥාන. ඊළඟට පහළ වෙන උපේක්ෂා සහගත අකුසල විපාක මොකද්ද? ගාන විඥානය. ඊළඟට පහළ වෙනවා මොකද්ද? උපේක්ෂා සහගත මොකද්ද? අකුසල විපාක මොකද්ද? ජීවා විඥාන. ඒකත් උපේක්ෂාව. ඒක සපද්ද දුකද්ද කියලා තේරෙන්නේ නෑ. උපේක්ෂා වේදනා උපේක්ෂාව. ඊළඟට පහළ වෙනවා මොකද්ද? අන්න අර හොරා අතුල්ලා ඉන්න කඩුව අනිනෝ. අයින්කොට මොකද වෙන්නේ? බුදු අම්මෝ දෙන්නම් ගෙදර තියෙන ඔක්කොම දෙන්න. එතකොට මොකද්ද පහළ වෙන්නේ? දුක්ඛ සහගත. මොන සහගතද? දුක්ඛ සහගත අකුසල විපාක මොකද්ද? කාය විඤ්ඤාණ. දැන් මේ පින්නතුන් තේරුණා දේවදත්තටයි යොදුන් 100ක් දිග ශරීරයක් තියෙන්නේ කියලා. ඇහැට දුක දෙන්න බෑ. ඇහි උපදින සිතෙන් දුක පෙන්වන්න. කනේ උපදින සිතෙන් දුක පෙන්වන්න බෑ. නාසයේ උපදින සිතට දුක දෙන්න. දුක දෙන්න නම් මොකද්ද ඕන? කාය දස කලාප වැඩියෙන් ඕන. මොකද්ද ඕන? කාය දස කලාප ඕන. කාය දස කලාප වල පහළ වෙන මොකද අකුසල නිසා පහළ වෙන හිත මොකද්ද? දුක්ඛ සහගත කාය විඤ්ඤාණ. ඒකයි දේවදත්තගේ ශරීරය යොදුන් 100ක් දිගයි. යොදුන් 100ක් කියන්නේ යොදුනකට හැතැම්ම 16යි. කිලෝමීටර් කරන් 8න් වැඩි කරලා 5න් බෙදන්න ඕන. එතකොට මොකද්ද වෙන්නේ? එතකොට කීයක්ද? මොකද්ද? 20 වටක් කීයේ? 160යි. 160 වැඩි කරන්න ඕන 16. 16 වරක් 16 256. එතකොට මොකද්ද වෙන්නේ? බිඳුවයි. ඔන්න ඔච්චර දිගයි කිලෝමීටර්. කිලෝමීටර් 2500කට වඩා දිගයි දේවදත්තට ලැබිච්ච කාය දස කලාපේ. ඒකේ මල් පෙත්තක් ඇටුණත් මොකද්ද? දුකයි. ඒ කියන්නේ කාට හරි දුක දෙන්න නම් ගොරෝසු ශරීරයක් දෙන්න ඕන, සිව්මැලි ශරීරයක් දෙන්න ඕන. සිව්මැලි එකක් දීලා සිව්මැලි. ලැබෙන ශරීර සිව්මැලි වෙලා දීලා අවුවට දානවා. දැන් ඔය AC එකේ ඉඳලා ඉන්න නෝනලාට අවු ඉන්න පුළුවන්ද? නෑ. කවදාක හරි AC නැතුනොත් මොකද වෙන්නේ? අන්න එනවා මොකද්ද? විපාක දුක්ඛ සහගත කාය විඤ්ඤාණ. මතකද මම මේ ලෝකේ AC එකපාර නැති වුණොත් ඉවරයි. දැන් ඔයගොල්ලෝ මේ ශරීරයේ AC එක නිසා දැනෙන්නේ මොන විඤ්ඤාණයද උපදින්නේ? සුඛ සහගත මෙන්න මේ වගේ එක ප්‍රතිඵලයක් ඒ දැනෙන්නේ. දැන් ඔයගොල්ලෝ හිතනවා මේ පන්තියේ තියෙන AC එක තමයි මෙහෙම එකක් නෑ බං. මේ දැනෙන්නේ මොකද්ද? පෙර කුසල විපාකේ දැනෙන්නේ. ඒ දැනෙනකොට නැවත මොකද්ද වෙන්නේ? ඒ දැනෙන එකට මොකද්ද වෙන්නේ? මෙන්න මේන් එකකින් ඇලෙනවා. මොකද්ද වෙන්නේ? අයිතර දැනෙන විපාකයට මොකද්ද වෙන්නේ? ඒ තුල මවනවා. හරි ස්කූල් ප්‍රී කූල් කියලා මවනවා. ලෝභ මූලික සිතක් උපදවනවා. එතකොට නැවත එන්නේ මොකද්ද? අකුසල සිත විපාකය. ඊට පස්සේ නැවත මොකද්ද ආයිත් එන්නේ? දුක දැන් ඊළඟට මොකද්ද වෙන්නේ? දැන් සුඛයක් ලබනවා පෙර කරපු පිනක් නිසා. ඊළඟට එනවා මොකද්ද? දුක්ඛ සහගත. ඔන්න ඕක තමයි සසර. එතකොට මේ සසර කියන්නේ මොකද්ද? මේ හිත ඉපදී යන ස්වභාවයක්. මේ සංසාරය කියන්නේ හිත ඉපදී යන සියල්ල කර්මය නොවේ. දැන් මේ පෙර ඔයගොල්ලන්ට සුඛ වේදනාව කයට දැනෙනකොට ඒ තුල මවා ගන්න හරි සැපයක්. ඒකට ඇලෙනවා. ඒකට මොකද? ඒකට ලෝභ මූලික සිත් වලින් ඇලෙනවා. ඇලුනම නැවත හිතක් හදනවා. ඒ හදන සිතට කියන මොකද්ද? විපාකය. පෙර කුසලයෙන් නැවත මොකද්ද උපද්දවන්නේ? අකුසල් විපාක උපද්දවනවා. කොහොම බැලුවත් හදන්නේ මොකද්ද? සංසාරේ. අර උඩ තියෙන්නේ මොකද්ද හදන්නේ? සංසාරේ. ඊළඟට පිනදරෝග. එතකොට මේ අකුසල් සිත් 12 නිසා මොකද්ද? පංච විඥානයක්ම හදනවා. ඒතකොට නිරේ උපදිච්ච සත්වයක් ගත්තොත් ඉතින් එයාට මෙන්න මේ පහ තමයි ලැබෙන්නේ නිතරම. මොන පහද ලැබෙන්නේ? මේ පහ. නිතරම හදිස්සියෙන් බුදුවරුන්ගේ උපතකදී වගේ මොකද්ද වෙන්නේ? මේ පහෙන් එකක් උපදින්නත් පුළුවන්. හදිස්සියේ. හැබැයි දිව්‍ය ලෝකේ ගත්තට පස්සේ ඒගොල්ලෝගේ පංච විඥාණයට වෙන්නේ මොනවද? මේවා. ඒ කියන්නේ ඔහෙලා දන් දීලා මොකද්ද දිව්‍ය ලෝක ගිහිලා මොකද ඒව විඳලා ඊට පස්සේ බෙතේ බුදුන් දැකලා බණහලා නිවන් යන්නේ නැතන. මෙන්න මේ පහ විඳ ගන්න. මෙන්න මේකට වැඩියෙන් යන්නේ මොකටද? මේ පහ හතර අත්තරින එකත් ගේමක් නෑ. මොකද්ද අත්තරින්න බැරි? සුඛ සහගත කාය විඤ්ඤාණ. දෙයියනේ එක සිතක් අත්තර ගන්න බැරුව තමයි මේ සංසාරේම යන්නේ. ඔයාලට ආසයි නේද ලස්සන මල් බලන්න? ආසයි නේද ලස්සන ගෙවල් දකින්න? ආසයි නේද ලස්සන මල් නෙලලා බුදුන්ට පුදන්න? පුළුවන්. මෙන්න මේවා හදන්න මේවා ලැබෙනවා. හැබැයි හිතන්න එපා තීන ලෝකයක් ලැබෙනවා කියලා. මොන ලෝකෙද මේ ලැබෙන්නේ? හදාගත්තු ලෝකෙමයි මේ පෙන්වන්නේ.
ඒකයි මම මේ පින්නතුන්ට අර කිව්වේ මොකද්ද? මේක ඇවිල්ලා ෆිල්ම් එකක්. මොකද්ද? ෆිල්ම් එක. ඕගොල්ලෝම නිෂ්පාදනය කරනවා. ඕගොල්ලෝම එඩිට් කර ගන්නවා. ඕගොල්ලෝම බලනවා. එච්චරයි. අයිතේ බලන ගමන් අයිත් එකක් හදා ගන්නවා. අයිත් එක එඩිට් කරනවා. අයිත් එක බලනවා. නිෂ්පාදකයාත් ඔබයි. ඒ වර්සේ ඩිරෙක්ටර් එයත් ඔබයි. ඊළඟට ඒකේ නළුව ඔක්කොම ඕගොල්ලෝට ඕන විදියට ඕගොල්ලෝ හදා ගන්න. හැබැයි හදා ගන්න හදන්නේ මෙහෙම. හැබැයි ඒකේ මොකෝ නැන්දම්මල වගේ අයත් එනවද නැද්ද? එනවා. මෙහෙම උනාට මේ සිතුත් උපද්දනවද නැද්ද? මේ සිතුත් උපත් දැන්. නිසා මොකද වෙන්නේ? අපේ මේ මනුස්ස ලෝකේ තියෙන ෆිල්ම් එකක් මොකද්ද? දෙපැත්තම තියෙනවා. මොකද්ද? යස්සනියොත් එනවා, දේවතාවියෙත් එනවා. දැන් ඕගොල්ලෝ මේ බලන ෆිල්ම් එක අන්නේ විදියට හදාගෙන තියෙනවා. මේක මොන ලෝකෙද? මේ හිත් පහළ වෙන ස්වභාවයට කියන්නේ මනුලෝක කියලා. මොකද්ද කියන්නේ? මනුලෝක. මේ හිත් බහුලව පහළ වෙන ස්වභාවයට කියන්නේ මොකද්ද? දෙව්ලොව. අර හිත් බහුලව පහළ වෙන ස්වභාවයට කියන්නේ මොකක්ද? සතර අපාය. එතකොට මේ ඔක්කොම 31 තලයේ මොකක් මතද කැරකෙන්නේ? හිත මත කැරකෙනවා. මොකක් මතද කැරකෙන්නේ? හිත මත කැරකෙනවා. දැන් ධානසිත මම කියන්නේ නැහැ. ධානසිත ඇදුවම ඒට අනුව ලෝකේ නිර්මාණය වෙනවා. ඒක විපාක තියෙනවනේ. ඉතින් ඔය ආකාරයට පින්නතුන ඔන්න ඔහම මේ තියෙන අමුම ප්‍රෝඩාවක් හිතට වහල්ලිම. ඒකයි බුදුහාමුදුරුවෝ කිව්වේ මේක මේ සත්‍යයා මොකටද වෙලා තින්නේ? හිතට දාස වෙලා ඉන්නේ. මොකක් වෙලා තින්නේ? තණ්හාවට දාස වෙලා කියන හිතට වහල් වෙලා කියන එක තමයි. ඇත්තටම මේ ලෝකින ප්‍රඥාවන්තයන්ට හිත තරම් නපුරු තවත් දෙයක් නැහැ. මේ ලෝකින ප්‍රඥාවන්තයන්ට නපුරුම දේ මොකද්ද? දමන නොවිච්ච සිත. මේ ලෝකින ඥානවන්තයන්ට හිතෙන් මිදීම තරම් තව දෙයක් නැහැ. මෝඩයන්ට ඕනෙම හිත සතුටු කරන්න. මොකක් කරන්නද ඕන? හිත සතුටු කරගන්න. ප්‍රඥාවන්තයන්ට ඕනම මොකක් කරන්නද? හිත අත්හරින්න. අන්න ඒකයි බුදුරජාණන් වහන්සේ කච්චායන ගොත්ත භික්ෂුවට කිව්වේ ලෝකය කැරකෙන්නේ අන්ත දෙකක. එක්ක මේ පැත්තේ එක්ක මේ පැත්තේ. මේ දෙකම අත්හැරියට පස්සේ කියන්නේ මේ කුසල් සිත් වලට ධානය සිතුත් එනවා. මේ ඔක්කොම අත්හැරියට පස්සේ මොකද වෙන්නේ? එයා ලෝකයෙන් එතර වෙනවා. කෙනෙක් ඉන්නවා මේ පැත්ත මේවත් අත්හරිනවා. මේවත් අත්හරිනවා. භාවනාවත් අත්හරිනවා. එයාට කොහෙද උපදින්නේ? අත්හරිනවා කියන්නේ මේ සිතුවිලි එයාට සකස් වෙන්න දෙන්නේ නැහැ. මේවා සකස් වෙන්න දෙන්නේ නැහැ. ඒකට හොඳම ස්වභාවය තමයි හිතේ මේ සිතුවිල්ල අත්හරින එක. අත්හැරියට පස්සේ එයා කොහෙද උපදින්නේ? එයාට කොහෙද උපදින්නේ? එයාට ඉපදියාගේ මොකද්ද නැත්තේ? සසර නැහැ. එහෙනම් මේ සසර නතර කරනවා කියන්නේ කුමක් නතර කිරීමද? මේ කුසල අකුසල විපාක සිත් නතර කිරීම. ඒ කියන්නේ මේ අන්න එක තමයි නිර්වාණය. හිත නිරුද්ධ වීම තමයි. දැන් මේ පින්නතුන හිත ගැන උගන්වලා දානවා. හිතත් ඉපදුනොත් තමයි උපදින්නේ මොකද්ද? වේදනාව උපදින්නේ. හිත උපදිනොත් තමයි මොකද්ද උපදින්නේ? සංඥාව උපදින්නේ. හිත උපදින්නේ මොකක්ද උපදින්නේ? අරමුණක් ගත්තොත්. මොකද්ද? කුසල් හෝ අකුසල් හෝ විපාක හෝ මොකක් හරි අරමුණක් නැතුව හිතට උපදින්න බෑ. ඒ නිසා මොකද වෙන්නේ? මෙන්න මේ වේදනා සංඥා නිරුද්ධයි. ඒ කියන්නේ වේදනාව මොකද? දුක, සැප, උපේක්ෂාව සියල්ලම නිරුද්ධයි. හිත නිරුද්ධ වුණා. එහෙනම් මේ ලෝකයේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන පටිච්ච සමුප්පාදයේදී විඥානපච්චය නාම රූප. නාම රූප පච්චය මේ හිත හේතුවෙන්මයි නාම රූප හටගන්නේ. ඒ නාම රූප හේතුවෙන් තමයි මේ ආයතන හයක් පේන්නේ. එතකොට පින්නතුනි විඥාන නිරෝධෝ නාම රූප නිරෝධෝ. හිත නිරුද්ධ වුණොත් නාම රූප නිරුද්ධ වුණොත් ආයතන හය දුකින් නිදහස්. ඒක යට පෙන්නනෝ මේ පැත්තෙන් විඥාන පත්‍ය ගියොත් දුක, විඥාන නිරුද්ධව ගියොත් මොකද? ඒවමයේ තස්ස කේවලස්ස දුක්ඛක්ඛන්දස්ස නිරෝධෝ හෝති. එච්චරයි. ඉතින් ඒක සරලවම ගත්තොත් ඒ ඇවිල්ලා සම්මුති වචන ටික. ඇත්තටම තියෙන්නේ ඔබේ මේ තියෙන හිත අත්හැරලා දාන එක. මොකක් කරන එකද තියෙන්නේ? හිත අල්ලගත්තොත් තණ්හාවෙන් මේ විදිහට සසර යනවා. හිත අත්හැරියොත් ඕගොල්ලෝ නිර්වාණයටපත් වෙන එක හරිම ලේසි. නිර්වාණයටපත් වෙන එක හරිම සියුම්. අන්නේ සියුම් වැඩිකම නිසා තමයි මිනිසුන්ට මේක අමාරු වෙලා තියෙන්නේ. මිනිසුන්ට ඕන එක්ක මේ පැත්ත අල්ල ගන්න එක්ක මේ පැත්ත අල්ල ගන්න. ওই දෙකම අත්හැරලා දාන්න මිනිසු කැමති නැහැ. දෙවරුක් කැමති නැහැ. ඒ නිසා ඒගොල්ලෝ මේ සිත විසින් හදනගත්තු ලෝකේ මොකද්ද වෙන්නේ? එකලා බුදුහාමුදුරගෙන මේ ලෝකේ නිර්මාණ කරුවා තමයි හිත. කවුද නිර්මාණ කරුවා? හිත. නේ? මෙන්න මේ එතකොට ඒකයි මම මේ පින්නතුන නිතරම කියන්න ගත්තේ ඔබ ගැන තියෙන හැඟීම් පවා තියෙන්නේ කොහෙද? හිතේ. හිතේ තියෙන්නේ. ඕක අල්ලගත්තොත් කොට දැන් ඔය කැලවල් වල හිටිය කියලා මේක අල්ලන්න බෑ. කැලවල් වල ඉඳලා මේ හිත තුල දුක සකස් වෙන විදිය දන්නේ නැත්නම් එයා කැලේට මේ සිත් වලින් ඇලෙනවා. මේ සිත් වලින් ඇලෙනවා.
ඊට පස්සේ මොකද වෙන්නේ? නෛෂ්ක්‍රම්‍ය ජීවිතයට ගිහිලා මේ සිත් උපද්දවනවා සීලයත් එක්ක. ඒ සසර නිමා වෙන්නේ නැහැ. සංසාරේ නිමා වෙන්නේ නැහැ. මෙන්න මේ දර්ශනයට කියන්නේ විදර්ශනාව කියලා. මේ පින්නතුන්ට කියා දීපු දෙයට කියන්නේ මොකද්ද? විදර්ශනාව. හිත කුසල් අකුසල් දෙකෙන්ම අත්හැරීම තමයි විදර්ශනාව. ඇයි මේ දෙකම අත්හරින්න ඕන? මේ සිත පහළ වුණත් ඒක මොකද්ද? ඒ වෙලෙම වෙනස් වෙනවා. මොකක් වෙනවද? වෙනස් වෙනවා. මොකක් වෙනවද? ඒක දැන් මම මේ පින්නතුන්ට කියෝ තව කතාවක් තමයි. දැන් ඕගොල්ලොන්ට හම්බ වෙච්ච නෝන හරි භාර්යාව හරි දරුවෝ හරි ඕගොල්ලොන්ට බයිනවා කියන්නකෝ. ඒ බනිනවා. එතකොට බයිනකොට ඒ සද්දය ඇහෙනවා. ඒ සද්දය හරහා ඕගොල්ලොන්ට නිර්මාණය වෙන ලෝකේ මොකද්ද නිර්මාණය වෙන්නේ? දුක. ඒ සද්දය කුසල විපාකයක්ද අකුසල විපාකයක්ද? අකුසල විපාකයක්. ඒ සද්දය ඇහෙන්න වග කියන්න ඕන කවුද? තමන්. හැබැයි අපි බයින්නේ කාටද? එතකොට ඊතර වෙන්න පුළුවන්ද? බෑ. එතකොට නැවත උපදිනව මොන සිද්ද? දේශසිත. දැන් මට කියන්න ඕගොල්ලොන්ට ඊළඟට හම්බෙන නෝනා හරි දරුවෝ හරි මහත්තයා හරි මොකෙක් වෙයිද? ඌ යක්ෂයෙක්. මොකක් වෙනවද? යක්ෂයෙක්. ඒකයි බුදුහාමුදුරුවෝ දේශනා කරේ මේ එකක්වත් නැතුව අක්‍රෝදේන ජිනේ රෝදා. අසාදුං සාදුනා ජිනේ. ජිනේ කදිරියන් දානේන සච්චේන අරිය. ඊට වඩා හොඳ කෙනෙක් ලබන්න ක්‍රමය මොකද්ද? බයිනකොට හිතා ගන්න මේ මගේම විපාකේ. සුවපත් වේවා, නිදුක් වේවා, නිරෝගී වේවා. මෙන්න තේකාර රහට කියලා හදලා දෙන්න බොන්නේ එච්චරයි. වහ දාලා දෙන්න එපා. දැන් කොහමද තේක දෙන්න ඉල්ලුවොත්? ඉඳා බීපන්. ඊළඟට හිතන්නේ ඊළඟට කවුද හම්බ වෙන්නේ? මෙන්න මේ දේශේ විපාක දුක් විපාක මොකද ගහන රළු පරසවි අස්සෙක් වගේ එකක් හම්බ වෙනවා. මේ පිටතෝ කියන එක තේරුණේ? එහෙනම් එකයි කරන්න තියෙන්නේ. ඔබට බණුන් අහන්න ලැබෙනවා නම් හිතන්න, නින්දාව ලැබෙනවා නම් හිතන්න මේක මගේම මේ පෙර ජීවිතයක හෝ මේ ජීවිතයක විපාකයක්. ඉතින් දැන් මොකද නින්දා කරන කෙනාට ඔබ මොකක් කරන්න ඕනද? ප්‍රශංසා කරන්න. ඔබේ චරිතය කවුරු හරි ඝාතනය කරොත් ඔහුට චරිතයක් දෙන්න. එයා හොඳ කෙනෙක්, එයා උතුම් කෙනෙක් මෙහෙම. එතකොට මොකෝ වෙන්නේ? නේ? ඔයගොල්ලෝන් අර ආසයිනේ චරිතය වඩා ගන්න පුළුවන්. හොඳ කවදක හරි හම්බ වෙයි මෙහෙම. ප්‍රශස්ති ගී ගායනා කරන කෙනෙක්. දැන් කට්ටිය ආසයකට බලන්න ඔයගොල්ලෝ හොඳ පැත්තට මේක ෆෝමැට් කරන්නත් පුළුවන්. නැත්නම් නරක පැත්තට ෆෝමැට් කරගන්නත් පුළුවන්. නැත්නම් ඔක්කොම අතර නිවන් දකින්න පුළුවන්. බලන්න අභිධර්ම ඉගෙන ගන්න වෙලාව ආපු chance එක ඕන එකක්. ඕන එකක් පුළුවන්. යා හොඳ පැත්තට හොඳ නොවන කෙනෙක් මහත්තයෙක් දරුවෙක් ඕන නම් බයිනකොට එපා. එයාට වඳින්න. එයාට කන්න දෙන්න. එයාට ආදරය කරන්න. එතකොට හොඳ එකක් ලැබෙනවා. නරක එකෙක් ඕන නම් මොකද කරන්නේ? තව බනින්න මෝල් ගස් අරගෙන ගහන්න. හොඳටම ගහන්න. එතකොට හම්බුන නියමයි. ඒ දෙකම එපා නම් මොකද්ද කරන්නේ? උඹේ හොඳත් එපා නරකත් එපා කියලා ඒ ටික හිත අත්හැරලා දාන්න. ඉවරයි. සංසාරේ ඉවරයි. හිත අත්හැරීම හිස් වෙලා යනවා. හිත හිස් වෙලා යනවා. දැන් ඔක නේද මාර්ගය. ඔක තමයි මාර්ගය. සබ්බේ සංඛාරා අනිච්චාති යදා පඤ්ඤාය පස්සති අතනි බින්දති දුක්ඛේ ඒසමං. මේවත් සංස්කාර. මේ හිතයි සිතුවිලි වලටයි භාවිතා කරන වචනේ මොකද්ද? සංස්කාර. මේවට කියන්නේ මොකද්ද? සංස්කාර. මොකද්ද කියන්නේ? සංස්කාර. මේවටත් කියන්නේ මොකද්ද? සංස්කාර. සංස්කාර කියන්නේ මොකද්ද? සකස් වීමක්. මොකද්ද? හිත හා සිතුවිලි සකස් වීමක්. සබ්බේ සංඛාරා අනිච්චාති. මේ හැම සකස් වීමම මොකද්ද? අනිත්‍ය වෙනස් වෙනවා. මොන වෙලාවෙද වෙනස් වෙන්නේ? ඒ වෙලාවේ. යදා පඤ්ඤාය පස්සති. ප්‍රඥාවෙන් තේරුම් ගන්න. ඒ කියන්නේ මොකද්ද මේ කුසල් සිතක උපදින ප්‍රඥාව කියලා ස්වභාවයක්. අන්න ඒකෙන් තේරුම් ගන්න මේ දෙකම මොකක් වෙනවද? වෙනස් වෙනවා. අතනි බින්දති දුක්ඛේ ඒසමග්ගෝ විසුද්ධිය. එහෙනම් මේ දෙකම අත්හැරලා ප්‍රඥාවෙන් මොකක් කරන්නද? පිරිසුදු මාර්ගයවත් ඒ විමුක්තියටපත් වෙන්න. මොකටද? විමුක්තිය කියන්නේ ජීවිතේ නෑ, ජීවිතයක් නෑ. නිදහස්. නිදහස් වෙන තැනටපත් වෙන්න. හැබැයි මිනිස්සුන්ට ඕන මොකක්ද? මමත්වයක් හදාගෙන තමන් ලෝකයක් කියලා පෙන්න ගන්නම හැමතිස්සෙම ඕන. කටින් කිව්වේ නැතත් හිත ඇතුලේ තියෙන මම ආයනේ මමංකාරය ඕක. ඒ නිසා ඒගොල්ලෝ හැම දෙයක්ම නිර්මාණය කර ගන්නවා මමත්ව වෙනුවෙන්. ඒ වෙනුවෙන් වැඩිපුරම පහළ වෙන්නේ මොන සිද්ද? මේ සිද්දොල. අනාගතේ කුමක් වෙයිද? දුකක් වෙයි. දැන් අපි හිතමුකෝ දැන් කවුරු හරි ලස්සන ගයක් හදා ගන්නවා. හදාගෙන ඒ ගෙදරට ඒ ඉඩමට ආස කරනවා. දැන් බලන්න ගොඩාක් වයසට යනකොට ඉන්නම හදන්නේ මොන ගෙදරද? ඉන්නම හදන්නේ මහ ගෙදර. ඒක අත්තරින්න බෑනේ. දැන් වෙන කොහේ හරි ගිහිල්ලා දරුවෙක් ගෙදර තුවා අනේ මං අරගෙන හින්දාපා. මං හිටපු තරනේ කියලා කියනෝනේ. භයානකයි. මොන සිද්ද පහල වෙලා තියෙන්නේ? මේ සිත්. භයානකයි.
එයාට හුරුමේ එතන. එයා කියන කොහේ හරි ගියාට පස්සේ මාසයක් දෙක අනේ බං අපි පුංචි කාලේ තාත්තාත් හිටපු ගෙදරනේ ඒකට ගෙනින් දාපන්. දැන් අර එයාට මොන සිද්ද පහල වෙන්නේ? මේ සිද්ද. එයා තව තවත් ඒකට ආසාව වෙලා එයා මැරුණට එයා මොකද වෙන්නේ? නැවතම එතන උපදිනවා. උපදිනවයි කියනවා එයාගේ හිතේ තියෙන ගෙවල් මකුණු දල් බැඳිලා කුණු රොඩුවේ කඩාවට. නමුත් එයාට එහෙම එකක් පේන්නේ නෑ. එයා අර හදාගත්තු ලෝභ සිත් වලින් හැදිච්ච විපාක ලෝකේ ජීවත් වෙනවා. අන්න ඒකට කියනවා මොකද්ද? പ്രേත ලෝකය. ඒකට කියන්නේ මොකද්ද? പ്രേත ලෝකය. අපි හැමෝටම ඕක හොඳ මරණාසන්න වෙලාවේ මම නම් කියන්නේ ඒ ගෙවල් දැන් ওই පිට රටවල් වල මිනිස්සු හරි පුදුමයි. මම දන්නේ නෑ ඒගොල්ලෝ කොහේ උපදිනවද කියලා. ඒගොල්ලෝ එක ගෙදරක අවුරුදු 5කට වඩා ඉන්නේ. ඒක ලංකාවේ මිනිස්සු බෞද්ධලු. හැබැයි ගේ අත්තර ගන්න බෑ. මැරණකම් මේක ඉන්න ඕන. මැරණකම් එකම පන්සලට යන්න ඕන. මැරිලත් ඒ ගෙදරම එනවා බණ අහන්න. දැන් වැඩි ඕනේ නැහැ. මම තව එකක් සරල දෙයක් කියන්න. මේ පින්නතුන් මේ පන්තියට ගිහලා හැමදාම එන්නේ කොතෙන්ද කියලා බලන්න. දැන් බලන්න ඔයගොල්ලෝ හැමදාම එන්නේ කොතෙන්ද කියලා. දැන් මම භාවනා වැඩසටහනක් කරා. මම බැලුවා ඊළඟ දවස් දෙවෙනි පාර මේගොල්ලෝ එන්නේ කොතෙන්ද කියලා. ඉතින්ටම එනවා. පළවෙනි පාර මම වාඩි කරා. දෙවෙනි පාර මම බැලුවා කොහොමද එන්නේ කියලා. ඒක තමයි මේ හිතේ ස්වභාවය. ඔයගොල්ලෝ දන්නේ නැතුණාට සියුම් මෙතෙන්ට ඇලෙනවා. තේරෙනවද? එයා කාට හිත ක්‍රියාත්මක වෙනවා. මේ විදිහට තමයි අපි ඕවා හොඳට පරිස්සම් වෙන්න. පරිස්සම් වෙලා මම නම් කියන්නේ කුසල් ඇති වෙන්න කරන්න. කුසල් වලට බය වෙන්න එපා. මොකද ඒකේ තියෙන විපාකය මොකද්ද? සැප. අකුසල් කියලා අමුතුවෙන් ගණන් ගන්න යන්නත් එපා. ඒව ඉපදුනායි කියලා අමුතුවෙන් බය වෙන්නත් එපා. ඒකත් අත්තරින්න කළා. මේකත් අත්තරින්න. ඕගොල්ලෝ අනිවාර්යයෙන් මොකද වෙන්නේ? මැරෙන්න කලින් සෝතාපන්න වෙනවා. මැරෙන්න කලින් වෙනවා මේ කියන දේ කරන. හදිස්සියෙන් හරි පූර්ව අකුසලයන් නිසා මේ ජීවිතේ සෝතාපන්න වෙන්න බැරි. ඊළඟ මම මේ කියන දේ කරොත් එයා හදිස්සියෙන් අර යම රජු රෝගාව ගිහිල්ලා උපදිලා. එයා මේ සිතුවිලි දෙකම අත්තරින කෙනෙක්. එයා බැරි වෙලා වැරදීමකින් යම රජු රෝගාව ඉපදිලා. ඊට කියන යම රජුට තමුසේ මට බාර ගන්න බෑ. තමුසේ යනවා. අයිතර අභිධර්ම පන්තියටම යනවා. තමුසේ අමුතු මිනිස්සෙක්. තමුසේ මේකත් එපා කියලා මේකත් එපා කියලා. තේරෙනවද? අර මේ අරයාට උනේ ඒක කාටද? කවුද මේ හිටියේ? අර කොසල් රජුගේ මල්ලිකා. යා එපා ප්‍රති දවස් 7න් යනවා කියලා එළවුවා. එහෙම තමයි වෙන්නේ. ඒ නිසා පින්නතුනේ මේ මම නම් කියන්නේ මේවට උනත් වැඩි බය වෙන්න යන්න එපා. මේවට උනත් වැඩි ඇලෙනවා කියන්නේ මේව සිතම්ම ඔය ඔක්කොම සිතුවිලි ටික අත්හරින්න. ඒක තමයි සබ්බේ සංඛාරා අනිච්චාති යදා පඤ්ඤාත නිබ්බින්දුගේ සමග්ගෝ විසුද්ධිය. ඒක හොඳට තේරුම් ගන්න. ඒකයි මම කියන හොඳට කන්න හොඳට බොන්න ඔක්කොම සිතුවිලි ටික අත්හරින්න. එකකටවත් බැඳෙන්න එපා. බැඳුනොත් අනාතයි. මේක තමයි නිවන් මාර්ගය. මේක තමයි නිර්වාණයටපත් වෙන විදිය. මේ කොහේ හරි හිත හිටියොත් මොකද වෙන්නේ? නැවත ඔබට උප්පත්තිය කියන්නේ 아무ත දෙයක් නෙවෙයි. මොකද? හිත සිතුවිලි අරගෙන උත්පාදනය වෙනවා. ඒක තමයි. ඒක තමයි. දැන් ඕගොල්ලෝ මෙතන ඉන්නකොට ඕගොල්ලෝ AC දානවා මාව උගන්නනවා දැන් ඇත්තටම මෙහෙම දෙයක් නැහැ. ඇත්තටම තියෙන්නේ මොකද්ද? මේ ඕගොල්ලෝ විසින් හදාගත්තු ලෝකය බලනවා. ඒ බලන ගමන් නැවත ලෝකයා හදනවා. කවුරු හරි දක්ෂනෝ මේ වෙලාවේ මේ ඔක්කොම අත්හැරලා දාන්න. එයා මොකද්ද වෙන්නේ? යන්නේ. ඒකනේ අර කිව්වේ කෙටියෙන් බුදුහාමුදුරන්ගේ මනක් ඇහුවනේ කවුද? දාරුචීරිය බාහිය. එයා ඇහුවා කෙටියෙන්. එතකොට මොකද්ද උනේ? බුදුහාමුදුරුවෝ දැක්කොත් දැක්කා පමණයි. ඇයි දැක්කොත් දැක්ක විතරයි. ඒ දකින්නේ මොකද්ද? විපාකේ දකින්නේ මොකද්ද? විපාකේ. දැක්කොත් දැක්කා අයිත් ලෝකේ හදන්න එපා. ඔබ අන්න දැක්කොත් දැක්කා විතරයි නම් දාරුචීරිය මොකද? ඉවරයි. එතන මෙලව පරලොව ඉවරයි. ඇහුනොත් ඇහුන සුතේ සුතමත් ඇහුනොත් ඇහෙන්නේ මොකද්ද? විපාකේ. විපාකේ ඇහෙන්නේ. ඒක එතනින් අත්තරිය නම් ඇහෙන තැනින් මේක අත්තරිය නම් මොකෝ වෙන්නේ? ඉවරයි. සුවඳ වින්දොත් විඳි මේ දැනෙන්නේ මොකද්ද? විපාක. එතකොට මොකද? ඒක ඒතුළ ලෝකයක් නිර්මාණය වෙන්නේ ඇලීම ගැටීම හෝ අත්තරීම කියන කිසිම දෙයක් එතන නැහැ. එතකොට මොකද්ද? ඉවරයි. රස දැනුනොත් දැනුණා විතරයි. එතකොට මොකද්ද වෙන්නේ? ඒ රස හරහා ඒක මොකද්ද? මේක ආසයිද හරිසෝක්ද එහෙම කියලා මේ මවා ගැනීම නැහැ. එතන ඉවරයි. සංසාරය ඉවරයි. කයට පහස ලැබුණොත් විතරයි. පහස දැනුණා. ඒ තුළ ලෝකයක්ම වල ඇලෙන්නවත් අත්තරින්නවත් නැහැ. ගැටෙන්නවත් මුලා වෙන්නවත් කිසිම දෙයක් නැහැ. ඉවරයි. හිතට අරමුණක් දැනෙනවා. අරමුණක් දැනුණා. ඒ තුළ ලෝකයක්ම වෙන්නේ නැත්නම් එයාගේ මොකක්ද ඉවරයි? එයාගේ සසර ඉවරයි.
එයාගේ නතර වෙන මොකද්ද? හිත නතර වෙනවා. පෙර ඔය ආයතන හයට අරමුණු වෙන පෙර විපාකයට අපි නැවත ඇලෙන්න ගිහිල්ලා තමයි වර්තමානයේ මොකද වෙන්නේ? නැවත සසර හදන්නේ. නැවත හදනවා. ඔක තමයි ඇත්තටම සංසාරය කියලා වෙන්න වෙන මොකක්වත් නෙමෙයි. අපි මොකද්ද වෙන්නේ? ඇහැට වර්ණයක් අපි කියමු දැන් ඔන්න ඕක මේ පින්න තුන ගෙදරින් බයිනෝ. බයිනකොට මොකද වෙන්නේ? රෙදි පොට්ටිනිය දාගන්න බෑක් එකට. ඉඳහන්තොට මං හොඳ පාඩමක් ඉගෙන ගන්න කියලා යනවා අම්මලයි ගෙදර. ඊට පස්සේ ගිහිල්ලා මොකද වෙන්නේ? මාස ගාණක් ඉන්නකොට මහත්තයට තේරෙනවා අම්මෝ මේ ගෙදර වැඩ ටික කරන්න බෑ. යම වාහනේ තරම් එකගෙන ඉන්න. එකගෙන යන්න කලින්ම ඇවිල්ලා වාහනේ නැගලා ඉවරයි. එනකම මොකද්ද කියන්නේ? ඇයි hina වෙන්නේ? ගිහුවයි තමයි hina වෙන්නේ. හරිද? එනකම තමුසේ මට මෝඩියෙක් කිව්වා. තමුසේ මට හැතිරි කිව්වා. දැන් තාමත් ඇහුණ විතර කොච්චර දේශසිත උපදවනවද? කොච්චර ලෝකයක් නිර්මාණය කරගෙන විඳවනවද? නමුත් ඇහුණ ගම ඕක ඉවරයි නම් ඉවරයිනේ. අර ඇරිස්ටෝටල්ගෙන් ගන්න අපිට හොඳ උදාහරණයක් තියෙනවා. ඇරිස්ටෝටල් කියන්නේ එකල පූජකයන්ට එරෙහිව මතයක් ප්‍රකාශ කරපු කෙනෙක්. ඉන්න මිට අවුරුදු 3000කට විතර කලින්. මොහන්දාජෝරෝ හරප්පා ස්ථාරයෙන් පස්සේ මුලින්ම බිහි වෙච්ච දාර්ශනිකයා තමයි ඇරිස්ටෝටල්. ඊට පස්සේ මොකද්ද වෙන්නේ? එයාගේ චින්තනය තමයි ආ පූජකයෝ කියන ඒවා ගණන් ගන්නේ. ඒගොල්ලෝ එයා ඇරිස්ටෝටල් කියන අපිට මේක දැනෙන්නේ නැහැනේ. අපිට මේක තේරෙන්නේ නැහැනේ. ඒගොල්ලෝ අපිට ඔප්පු කරලා පෙන්නන්නේ නැහැනේ. ඒ නිසා අපි මේක පිළිගන්න ඕන. ඔබට අපිට මේක දැනුනොත් අපිට මේක තේරුනොත් අපි එදාට පිළිගමු. ඒක තමයි යාගේ දර්ශනය. ඒ කියන්නේ පොතපතේ තියුණ කියලා යා කියන්නේ පිළිගන්න එපා. ඒවා දේවත්වයෙන් අපි අදහන්න ඕනේ නැහැ. අපේ හිතට දැනෙනවනේ අපිට ඒක තේරෙනවනේ තේරුම් කරොත් ඒගොල්ලෝ අපි පිළිගමු කියලා පූජක මතයට විරුද්ධ මතයක් ගොඩ නැගුවා. ඒ නිසා ඇරිස්ටෝටල්ගේ දර්ශනය හරහා විශාල තරුණ පිරිසක් එකතු වෙනවා. ඇත්තටම අලුත් දර්ශනයකට එකතු වෙන්නේ කවුද? තරුණයෝ. පරණ දර්ශන වලට එකතු වෙලා ඉන්නේ කවුද? ආච්චිලා. සීයලා ඒගොල්ලෝ ඒක එයා සම්ප්‍රදාය අතරින්නේ නැහැනේ. එතකොට මොකද වෙන්නේ? ඇරිස්ටෝටල් එහෙම ඉඳගෙන යාගේ ගෙදර ඉඳගෙන යා නිතරම එන අයට කතාව අලුතෙන් දේශන වශයෙන් කරනවා. කරනකොට එක දවසක් එයාගේ වයිෆ් ඉන්නෝනේ වයිෆ්. ඇවිල්ලා මොකද කරේ? බෑන්න ඉවරයා ඇරිස්ටෝටල් දේශනය කරගෙන ගියා. දැන් මේ ගෑනිට දැන් මොකක්වත්ම කිව්වේ නෑනේ. ළඟ තිබුණ වතුර බාල්දියක් එහෙම මොළුවේ නවල යන්න ගියා. ඊට පස්සේ මොකද වෙන්නේ? ඇරිස්ටෝටල් බාල්දිය පැත්තකින් තියලා නැවත දේශනේ කරා. ඊට පස්සේ දැන් අර ඔක්කොම දේශන ඉවර වෙච්ච ඒ ගෝලයේ අලුතෙන් ආපු ළමෙක් ඇයි පරණ ළමයි දන්න වයිෆ්ගේ හැටි ඇරිස්ටෝටල්ගේ හැටිත් දන්න. හරිද? අවිලා මේ ඒ ඇරිස්ටෝටල්ගෙන් අහනවා මේ දැන් අර ඔබතුමාට අච්චර බැන්න. හැබැයි ඔබතුමා හැරිලවක් බැලුවේ නැහැ. ඊට පස්සේ බැරිමතර වතුර එකකුත් දාලා ඒත් ඔබතුමාට ගාණක්වත් නැද්ද? ගොරවල වැහලා ගියා බං ඊට හදා සිද්ධ වුණේ. ඇරිස්ටෝටල් පස්සේ කියලා තියෙනවා මම දාර්ශනිකයෙක් වුණේ මගේ බිරිඳ හින්දා කියලා. ඒ නිසා මොකද්ද වෙන්නේ? අන්න එයාගේ තමයි. එයාගේ ඒක ගණන් ගන්නෙ නෑ. දැන් අපි ඕක මහා ලොකුවක් කරගන්න ගියොත් මොකද වෙන්නේ? මොකද්ද වෙන්නේ? විශාල අකුසල් සිත් සංඛ්‍යාවක් එකතු කරගෙන විශාල ප්‍රශ්නයක් ඔක නිකන් ගන්න. ඒ වෙලට අත්තර දැම්ම නම් ඉවරයි. ප්‍රශ්නයක් ආවා. ඒකට මූණ දුන්න එක අත්තරියා. දිගින් දිගටම යන්නේ නෑ. එච්චරයි. ප්‍රශ්නේ ආවේ ඇයි ආවේ ඇරිස්ටෝටල්ට ආවේ එහෙම කෙනෙක් උනේ තමන්ගෙම අන්න ප්‍රශ්නේ අත්තරින්නේ නම් තමන්ගේ දර්ශනයේ තියෙන ආර්ය දර්ශනය මොකද්ද මේ එන්නේ විපාකේ. ඒ නිසා මේකේ තව පැටලිලා ගියොත් හැදෙන්නේ සිතුවිලි. ඒ හැදෙන්නේ දුක. ඒ හැදෙන්නේ සසර. ওই දර්ශනේ ඉන්නවනම් ඔක අත්තරින්න ලේසි. හැබැයි ඔක අමතක වෙච්ච වෙලාවට තමයි අපි පැටලි යන්නේ. සමහර අයට මතක් වෙනවා මෙහෙම. මුදුරු කියවනේ මේක නේ උනාට මූට දෙකක් නොකිය බෑ. දැන් මොකද කියන්නේ කියලා ඒක ටක් ගාලා ඉවරයක් කළා දාන්න. දැන් ඔක දිගින් දිගට මාස ගණන් ගෙනියන්න බෑ කියලා දාන්න එකපාරට ඕන එකක් කියලා ටක් ගාලා සූපත් වේවා කියලා හිත අදාගන්න. එතකොට ඕගොල්ලන්ට ඊළඟට ලැබෙන කෙනා කොහොමද ලැබෙන්නේ? ඉක්මනට කිව්ව එතනින් ප්‍රශ්නේ ඉවරයි. දැන් සමහර අයට එහෙම අයලා හම්බ වෙලා ඇතිනේ. ඉක්මනට කිව්ව එතනින් ඔක්කොම ඉවරයි. පෙරේ ඔක්කොම හොඳට මතක තියාගන්න. වපුරන දේ නෙලන්න වෙනවා. එච්චරයි. මොකද අර කියන තාදිසේ මොකද කියනෝනේ? මොකද? වපුලේ බීජං මොකද කියලා මන් දන්නේ නැහැ. ඔයාගෙන ඔය තමයි ඔය කියන්නේ මේ කියන කතාව තමයි ඔය කියන්නේ. ඔය තමයි වෙලාව කීයද?
තියෙන වෙලාව. එතකොට පින්නතුනේ මෙන්න මේ දර්ශනේ ඔයගොල්ලෝ ජීවත් වෙන. ජීවත් වෙමින් සිතුවිලි අත්තරින්න. හැමතිස්සෙම හිතන්න දුකක් හෝ සතුටක් ආවොත් මේ කුසල අකුසල විපාක. මේක අත්හැරලා දාන්න. මොකක් කරන්නද? ඒ තුල ලෝකයක් හදන්න එපා. ඒක මුළු දවසේ පැය 24ම කරන්න පුළුවන් නම් දවස් 7ක් කරොත් ඉතින් ඔයගොල්ලෝ රහත් වෙනවා දවස් 7ක් කරොත්. එහෙම ඕනේ නැහැ. පුළුවන් වෙලාවට කරන්න. මොකක් වෙලාවද? පුළුවන් වෙලාවට හරි කරන්න. කරනකොට මාස 6ක් 7ක් යනකොට ඔයගොල්ලෝගේ මේ සතර අපා බය වෛර නැති වෙලා ඔයගොල්ලෝ මාර්ගයට වැටෙනවා. ඉක්මනට කරොත් ඉක්මනට වැටෙනවා. පරක් වෙලා කරොත් පරක් වෙලා වැටෙනවා. නොකර හිටියොත් කවදාවත් වැටෙන්නේ නැහැ. කවන්නේ. නොකර හිටියොත් කවදාවත් වැටෙන්නේ නැහැ. ටිකට මේ පින්නතුන්ට මේ සංසාරයේ නෙලපු යහපත් ඵලයක් මේ ලැබෙන්නේ. ඒ නිසා මේ පින්නතුන් නැවත මේ දර්ශන කියලා දෙන්න තීරණ විදියට කාට හරි. මොකද කියා දෙන්න කියන්නේ ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න. කියා දීමෙන් කවුට හරි අවංක සිතින් කියා දෙනවා නම් ඇත්තටම ඉගෙන ගන්න කවුද? තමන්. තමන්ගේ විපාක වලට කියලා දෙනව නම් තමන්ට මොකද වෙන්නේ? තමන් දියුණු වෙනවා. දැන් බලන්න මහා බෝසතාණන් වහන්සේගේ ජීවිතය අරගෙන උන්වහන්සේ බුද්ධත්වයේ සාක්ෂාත් කරේ කොහොමද? බුද්ධත්වයේ සාක්ෂාත් කරනතුරු මේ දර්ශනය අවබෝධ වෙලා තියුන්නේ නැහැ. බුද්ධත්වයේ සාක්ෂාත් කරනතුරු මෙහෙම දර්ශනයක් දන්නේ නැහැ. ආර්ය දර්ශනය දන්නේ නැහැ. ඒ නිසා උන්වහන්සේ ඇති වෙන්න දන් දුන්නා. ඇති වෙන්න අනිත් අයගේ දුක නිව්වා. ඇති වෙන්න එහෙම දේවල් කර අන්තිමට කවුද බුදු වුනේ? කවුද බුදු වුනේ? තමයි. අනිත් අයට බුදු වෙන්න පුළුවන් වුණාද? අපි බුදු වුනේ නැහැ. කවුද බුදු වුනේ? ඒ අත්තරපු කෙනා බුදු වුණා. එතන මෙතන තියෙන නියාමය මොකද්ද? තමන් මේවා අත්හරිනවා අනිත් අයට උදව් කරනවා කියන්නේ කාගේ දිනුවද? තමන්ගේම දිනුවා. ඒක තමයි පාරමී ධර්ම වලින් කියන්නේ. එහෙනම් මේ පින්නතු මේ බණ අනිත් අයට කියලා දෙනවා. තමන් ජීවිතය තුළින් තේරුම් ගන්නවා. ඒකට උදව් කරනවා කියන්නේ ඒක කාටවත් කරන දෙයක් නෙවෙයි. ඒක කරන්නේ මොකද්ද? තමාටම කරගන්න දෙයක්. ඒකයි බුදුහාමුදුරුවෝ දේශනා කරේ වෙන කාවුරුවක් පිහිට කරගන්න එපා. කාටද කමන්ද පිහිට කරන්න? තමාව පිහිට කරගන්න. එහෙනම් වෙන කවුරුවක් සරණ යන්න එපා. කවුද සරණ යන්නේ? තමාවට තමා සරණ කරගන්න. නොඅඤ්ඤ සරණ නේ. එහෙම කිව්වන්නේ හේතු කාරණා නිසා. ඔබ ඒ නිසා මේවා අහනව වැඩි නම් වැඩිපුර අත්තරින. අත්තරින එක උපරිම අත්තරිනවා කියන්නේ මොකද? දැන් ඕගොල්ලෝ සාමාන්‍ය අත්තරියම මොකද කරන්නේ? එක්ක නම්බුවක් බලාපොරොත්තු වෙනවා. එක්ක කීර්තියක් බලාපොරොත්තු වෙනවා. එක්ක ඕගොල්ලෝගේ අම්මා තාත්තලා අත්තරපු හින්දා අත්තරිනවා. ඒ නිසා හේතු මතනේ ඕගොල්ලෝ අත්තරින්නේ. ඔයගොල්ලෝ එක පන්සල් යන අම්මා තාත්තලා ගියා. ඔයගොල්ලෝ දන් දෙන්න අම්මා තාත්තලා දුන්නා. අම්මා තාත්තලා දීපු දානි දිගටම දීගෙන යනවා. ඔයගොල්ලෝ බණ අහන්නේ ඒක සම්ප්‍රදාය නිසා. එහෙම කරන්න එපා මම කියන්නේ. මොකද අත්තරින්න, උපරිම අත්තරින්න, අත්තරලා ඒ කුසල් සිතුවිලි අත්තරලා දාන්න. ඒ වගේ තමයි වෙන්නේ. එහෙම වුණාම මොකද? අකුසල් සිතුවිලි ඇති වුණොත් කලබල වෙන්න එපා. තාම ඔයගොල්ලෝගේ මනස උපරිමත්වයට ගිහිල්ලා උපරිමත්වයට යන්න දැන් අකුසල් සිතුවිලි ඇති වුණාට පස්සේ පිළිගන්න. ඔව් දැන් මේක ඇති වුණා. මේකත් අත්හැරලා දාන්න. ඒ ගැනයි ලෝකේ හදලා වැඩා. දැන් මේ පින්නතුන් මොකද්ද වෙන්නේ? ඔව් මේ දර්ශනයක් නැතුව බණ ඇහුවා වෙන දේ මං කියන්න. දර්ශනයක් නැතුව බණ ඇහුවම ජීවිතේ එපා වෙනවා. දැන් ඔයගොල්ලෝ අහලා තියෙනනේ പ്രേත ලෝක ගැන. ඔයගොල්ලෝ අහන නිරය ගැන. ඔයගොල්ලෝ හැබැයි මේ දර්ශනය දන්නේ නැහැ. ඉතින් අහලා හිතනවා මං පස්පව් කරන්නේ නැහැ කියලා. අන්තිමට කරනවද නැද්ද? කරනවා. බොරු කියනවා, කේලම් කියනවා, හිස් වචන. ඊට පස්සේ හිතනවා අයියෝ මං අපායේ උපදීත් දන්නේ. උපදිනෝ යකෝ උපදිනෝ. එයයි එහෙම වෙන්නේ දර්ශනයක් නැති නිසා. මොකක් නැති නිසාද? දැන් බුදුරජාණන් වහන්සේ සූත්‍ර අධ්‍යයනය කළ හොඳටම බැලුවොත් දැන් හැමතිස්සෙම බුදුහාමුදුරු නිරය ප්‍රේත ලෝක කියන්නේ කියන වෙලාවක් වෙනවා. ඉස්සෙල්ලා බුදුහාමුදුරු කියනවා දර්ශනේ. මෙන්න දර්ශනේ මෙන්න ඊතර වෙයල්ලා. ඊතර වෙන්න උත්සාහ කරේ නැතුනොත් තමයි එහෙනම් මෙන්න යන වෙන තැන බලාගනින්න. එච්චරයි. ඒතර පිටුනේ හැමතිස්සෙම දර්ශනයක් තුල තමයි අපි ඊතර වෙන්න පුළුවන්. ඒකට කියනවා ආර්ය දර්ශනය කියලා කියනවා. ආර්ය න්‍යාය කියලා කියනවා. කියන්නේ මොකද්ද? ඕක තමයි ඒ බුදුරජාණන් වහන්සේ ආනන්ද හාමුදුරුවන්ට කිව්වේ ඒක මේ ලෝකයේ සියලුම ප්‍රශ්න වලට මුල පටිච්චසමුප්පාදේ නොදැනීම. මොකක් නොදැනීමද? දැන් මම මේ පින්නතුන් මේ කියා දුන්නේ මොකද? පටිච්චසමුප්පාදේ තමයි. වෙන මොකක්වත් නෙවෙයි. වචනේ නැතුණාට පටිච්චසමුප්පාදේ තමයි කිව්වේ හිතරහ. එතකොට මොකද? පටිච්චසමුප්පාදේ නොදැනීම නිසා තමයි සත්‍යෝ දුක් විඳින්නේ. සත්‍යෝ ප්‍රශ්න ඇති කරගන්නේ. අඩදමර කරගන්නේ. මේ ලෝක යුද්ධ ඇති වෙන හැමදේම ඕකට තමයි හේතුව. එතකොට මේ පටිච්චසමුප්පාදේ හරිම ගැඹුරුයි. හරිම සියුම්. ඇත්තටම සියුම්. ඒ නිසා පින්නතුනි මේක අපිට තේරෙන විදියට කියා දෙන්න ගියාට පස්සේ හිතෙනවා මේ පින්නතුන්ට තේරුම් ගන්න පුළුවන්ද කියලා. මේක මේ පින්නතුන්ට තේරුම් ගන්න පුළුවන් අපිට කියා දෙන්න තේරෙන්නේ එහෙම ප්‍රශ්නයක් මේක ඇතුලේ තියෙනවා. සමහරවිට අපිට තේරිච්ච පටිච්චසමුප්පාදයේ කොටස කියලා දෙන්න ගියත් අපිට හිතෙනවා මේගොල්ලන්ට මේක තේරුම් ගන්න පුළුවන්ද කියලා. අනිත් පැත්තෙන් හිතනවා අනිත් පැත්ත ඕගොල්ලන්ට සමහරවිට තේරුම් ගන්න පින ඇති. නමුත් අපිට කියා දෙන්න තේරෙන්නේ ඔහොම ප්‍රශ්නයක් තියෙනවා.
ඒ නිසා තමයි ආනන්දට බුදුරජාණන් වහන්සේ ආනන්ද ආමඳුරට කිව්වා ආනන්ද ඕක සරලයි කියලා ගන්න එපා. ඕක සරලයි කියලා ගන්න එපා. මෙන්න මේ සිතුවිලි සකස් වෙන වැඩපිළිවෙල සරලයි කියලා ගන්න එපා. ඒක ගැඹුරුයි. ඒක සියුම්. ඒ නිසා පින්නතුනේ අන්නේ ඒක නොදැනීම නිසා තමයි මේ සත්‍යය යන්නේ. ඒතකොට මේ දර්ශනය කවුරු හරි යම් විදියකට යන්තම් හරි තේරෙනකොට එයා ඒ දර්ශනේ ජීවත් වෙලා මේව ඇති වුණාම මේ ඒව ගැන දැන් අකුසල් සිතක් ඇති වුණාට පස්සේ නැවත පසුතැවිලි වෙවි යන්නේ නැහැ. ඒක අත්හරිනවා. කුසල් සිතුණක් ඇති වුණාම ඒක නැවත හිතින් අල්ලගෙන ඒ ලෝභ මූලික සිත් උපදවන්නේ. ඒකත් අත්හරිනවා. ඒ අත්හැරලා යා පරම සුඛයට යන නිබ්බානම් පරමං ඒක තමයි මාර්ගය. එතකොට ඒක මාර්ගේ යන්න අපි භාවිතා කරන්නේ සත්‍ය. සත්‍ය කියන්නේ මොකද්ද? මෙහෙම එළිය ලෝකයක් නැහැ. ඇත්තට මේ අපි පරිහරණය කරන්නේ මොන ලෝකෙද? හදාගත් විපාක ලෝකේ. මොන ලෝකෙද? විපාක ලෝකේ පරිහරණය කරන ගමන් නැවත අලුත් විපාක පුරාණ කම්ම සූත්‍රය කියලා සූත්‍රයක් තියෙනවා. ඒ සූත්‍රයේදී බුදුහාමුදුරුවෝ පැහැදිලිව සටහන් කරලා තියෙනවා මේ ආයතන හරම පෙර කර්මයි. ඇස කන නාසය දිව ශරීරය ඔක්කොම මොකද්ද? පෙර කර්ම. එතන ඇස කන නාසය කොහොම ගන්නෙ? ඔයගොල්ලෝ මේක ගන්නෙ. මේක ගන්නෙ මේ ඇස කන නාසය කියලා ගන්නෙ මොකද? මේ විඥානයේ පහළ වීම. ඒක තමයි ඇස කන නාසය. චක්කු විඥානය පහළ වෙන්නේ නැත්නම් එතන ඇසක් නැහැ. සෝත විඥානය පහළ වෙන්නේ නැත්නම් එතන කන නැහැ. ගාන විඥානය පහළ වෙන්නේ නැත්නම් එතන නාසය නැහැ. විඥානයක් පහළ වුණොත් තමයි ආයතන හයක් හැදෙන්නේ. එතකොට ඒ ආයතන හය ඇවිල්ලා මොකද්ද? පුරාණ කම්ම. ඊට පස්සේ බුදුහාමුදුරුවෝ නව කම්ම සූත්‍රයේදී දේශනාව නව කර්මය කියන දේශනා කරලා තියෙනවා. පුරාණ කම්ම හරහා නව කර්ම ජනිත කරනවා. එතකොට නව කර්ම ජනිත කරාම මොකද වෙන්නේ? යම් වෙලාවක් පහුනාම අර නව කර්ම පුරාණ කම්ම වෙනවා. නැවත ආයි පුරාණ කර්ම හරහා නව කර්ම අතන. ඕක තමයි වැඩපිළිවෙල. එතකොට සියල්ලම කර්මය නොවේ. මේ සිත් මොකද්ද? මේ සිත් කර්ම සිත් නෙමෙයි. මේක මොකද්ද? කර්මය හදන සිත්. මේවා මොනවද? මේවා තමයි කර්ම වල විපාක. නේ? එතන බුදුවරු දේශනා කරන අපි සියල්ල කර්මයයි කියලා පණවන්නේ නැහැ. හැබැයි බුදුරජාණන් වහන්සේ මෙහෙම කියනවා කම්ම යෝනි කම්ම බන්දු කම්ම පටිසරණා යං කම්මං කරිස්සාමි කල්යාණං වා පාපකං වා තස්සදායාදෝ භවිස්සාමීති කියලා. සියල්ල කර්මයයි කියලා පණවන්නේ නැති බුදුරජාණන් වහන්සේ කියන උප්පත්තියට හේතුවක් කර්මය. නෑදෑයත් කර්මය. යාළුවත් කර්මය. දෑවැද්දත් කර්මය. මොකද්ද? හොඳ කල්යාණ කර්මයක් කරොත් හොඳ විපාකයක්, පාප කර්මයක් කරොත් ඔච්චර තමයි. ඔක තියරි ඔන්න තේරෙයි. ඇයි දැන් ඔබට ලැබිච්ච ඇඳුම් පැළඳුම්, ගෙවල් දොරවල් ඒ සියලු වර්ණ අරමුණු ගත්තොත් කර්මය. ඒතර ඒ ඔක්කොම ඇඳුම් තියෙන එළිය නෙවෙයි කොහෙද? හිතේ. දැන් බලන්න මේවත් හිත, මේවත් හිත, මේවත් හිත, අරවත් හිත. හිත කියන්නේ මොකද්ද? මායාවක්. මොකද්ද? එහෙනම් මේ මුළු සංසාරෙම කියන්නේ මොකද්ද? මායාවක්. ඇත්තක් වගේ පේන බොරුවක්. මොකද්ද? මම කිව්වා එකම ෆෝමැට් එකේ කිව්වේ ඒකයි. මේ පැත්තට ගියත් මේ පැත්තට ගියත් මොකද එකම ෆෝමැට් එක. ඔක්කොම මොකද්ද? මායාව. ඔබ දෙව්ලොවට ගියත් ඒක මායාවක්. ඔබ නිරයට ගියත් ඒක ඔබ මනුස්ස ලෝකෙ ඉන්න දැනුත් මායාවක්. ඒ සියල්ල මායාව අවබෝධ කරලා අත්හැරීමෙන් පවතින එකම සත්‍යයක්. ඒකට මොකද්ද කියන්නේ? නිර්වාණය පවතිනවා. මොකද්ද පවතින්නේ? මේ විශ්වයේ තියෙන සදාතනිකම සත්‍යය පමණයි. නිර්වාණ ධාතුව පමණයි. ඒකට පමණක් ආගම් වල පාවිච්චි කරන ගැලවුම් කාර්යය කියන වචනේ පාවිච්චි කරනවා. ඒ කියන්නේ නිර්වාණයට. පවණක් ආගම් වල දෙවියන් වහන්සේ කියලා පාවිච්චි කරනවා. ඒ කියන්නේ නිර්වාණයට. බුදුදහමේ පාවිච්චි කරන මොකද්ද? නිප්පාන. ඔහොම ආගමක් ලෝකේ නැහැ. ඇත්තටම මේ මුනිවරයෙක් කරාගේ සත්‍යයක් තමයි ලෝකේ පවතින්නේ. ඒ සත්‍යෙට විවිධ සම්මුතීන් තියෙන්න පුළුවන්. හැබැයි කවුරු හරිපත් වෙන්නේ මේ මායාවෙන් නිදහස් වෙන තැනට. ඒකට මොන නම කිව්වත් ප්‍රශ්නයක් නැහැ. ඒ තැනටයිපත් වෙන්න ඕනේ. ඒක අවස්ථාවක්, ඒක ස්වභාවයක්. තේරුණා? එතකොට මේ පින්නතුළු සමහර දේවල් ඉදිරිපත් කරනොත් ඕගොල්ලන්ට තේරුම් ගන්න තරම් ශක්තියක් නැති වෙන්න පුළුවන්. නිසා මම පමණක් මේ ලෝකෙ ගැන කියන්නේ නැහැ. දැන් මේ ලෝකෙ ගැන සමහර දේවල් ගැන විශ්ලේෂණය කරොත් විභාග කරොත් ඕගොල්ලන්ට හිතා ගන්නත් බැරි වෙනවා. නිසා මම හිතන්නේ ඒවා නොදැන ඉන්න එකම හොඳයි. ඒ නිසා පින්නතුළු ඕගොල්ලන්ට දායාද වෙලා තියෙනවා මේ බුදුහාමුදුරුවෝ වචන. ඒකට කියන බුද්ධ හැබැයි මේව සම්මුතියක්. මේක මොකද්ද? සම්මුතිය. ඒ සම්මුතිය සකස් කළේ බුදුරජාණන් වහන්සේ. ඒකයි කිව්වේ කුල්ලූපමං භික්කවේ ධම්මං දේසිස්සාමි. නොගහනත්තාය. මහණෙනි මම ධර්මයේ දේශනා කරන්නම්. ඒව අල්ලගන්න එපා. අල්ලගන්න එපා. කො ඇල්ලුව සසර හැදෙනවා. ඇල්ලුව මොකද හැදෙන්නේ? සසර. මේ ලෝකේ භයානකම ඇල්ලීම තමයි ධර්මය අල්ලා ගැනීම. භෞතික දේවල් කොච්චර අල්ලගත්තත් කමක් නැහැ. කමක් නැහැ කියන්නේ ඒවා අල්ලගන්න ගියාම මිනිස්සු දුක් විඳිනක මිනිසුන්ට දැනෙනවා. හැබැයි ධර්මය අල්ලගත්තොත් මොකෝ වෙන්නේ? අත්තරින්න තියෙන දේ අල්ලගත්තොත් උට මොකද සර්පයා නැට්ටෙන් අල්ලගත්ත ගහ සමානයි. ඒක කෙලින්ම බුදුරජාණන් වහන්සේ ධර්මයේ උපමා කරේ මොකකටද? සර්පේට. සර්පෙක්. මේක සර්පෙක්. මේක බෙහෙතක්. මේක තියෙන්නේ මේ මායාවෙන් නිදහස් වෙන්න. මොකෙන් නිදහස් වෙන්නද?
මායාවෙන් නිදහස් වෙන්න මායා ලෝකයේ තුල හදපු බෙහෙතක් මේක. නිදහස් වුණාම ඕගොල්ලන්ට තේරෙයි ධර්මයක් කියලා එකකුත් නැහැ. ඒක මායාව. ඒකත් මායාවේ කොටසක්. හැබැයි අපිට නිදහස් වෙනතුරු ඒ මායාවේ මොකද්ද බුදුහාමුදුරු කියන්නේ මේ ලෝකේ සංකතයන් අතර ශ්‍රේෂ්ඨම සංකතය. සංකතයක් කියන්නේ මොකද්ද? හේතුඵල ධමයෙන් හටගත්තු දෙයක්. ඒක ශ්‍රේෂ්ඨම සංකතය තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය. ඔය වචන සමහර අයට තේරෙන්නේ නැහැ. මේ දුකින් නිදහස් වීමත් මේ සිත්වලම වැඩක්. ඒ කියන්නේ ඕකට කියන්නේ මේකයි. කට්ටක් අයින් කරන්න කට්ටක්ම භාවිතා කරනවා කියන්නේ. දැන් ලෝකෝත්තර සිත් මම උගන්වනනේ පස්සේ උගන්වනකොට තව තේරෙයි. ධානා සිත් ලෝකෝත්තර සිත් ඉගෙනනවා මීටත් වඩා පැහැදිලි වෙනවා. ඒ නිසා පින්නතුනේ කට්ටක් අයින් කරන්න කට්ටක් භාවිතා කරනවා වගේ බුදුහාමුදුරු සිත අයින් කරන්න සිතේම උපද්දවනවා කවුද? ප්‍රඥාව උපද්දවනවා. මොකද්ද මේක උපද්දන්නේ? මේකේ ප්‍රඥාව උපද්දපු ගම මේ කොහොම මේ සිත් විනාශයි. ඒ නිසා මේ පින්නතු මේ ධර්මයේ ඉගෙන ගන්න ඇවිල්ලා ඇත්තට මේ සිතේ උපදව ගන්න දේ ධාතුවට කියන්නේ මොකද්ද? ප්‍රඥාව. ආලෝකය. ඔබ හිටියේ ඔබ සතිය 28කට කලින් කල්පනා කරලා බලන්න ඔබ මොනවද මේ හිත ගැන දන්නේ? ඔබ මේ පන්තියට ආවේ මොන ස්වභාවයක් තුලද? දැන් ඔබ අද හිත ගැන ඔබට තේරෙන්නේ මොනවද? මේ හිතේ තියෙන භයානකම කුමක්ද? මේක අත්හැරියම පවතින නිදහස ඕගොල්ලන්ට අනුමානයට වැටහෙන්න ඕන. මොකටද වැටහෙන්න ඕන? ඔය සත්‍ය වශයෙන්ම වැටහෙන්න අත්හැරින වෙලාවට. නමුත් අනුමානයක් තියෙනවනේ. මේ හිත නිරුද්ධ වුණොත් ඔක්කොම ඉවරයි නේ. ඔක්කොම දුකක් නෑනේ. විඤ්ඤාණ නිරෝධෝ නාම රූප මේ හිත නිරුද්ධ වුණොත් මේ ඇස කරනාසේ දිව ශරීරය කියන ආයතන හයක් නෑනේ. නේ? එහෙනම් ඕගොල්ලෝගේ මේ සෑම ඉරියව්වක්ම මොකක් මුල් කරගෙන තියෙන්නේ? අවිද්‍යාව මුල් කරගෙන තියෙන්නේ. ඕගොල්ලන්ට ඇවිදිනවා පේන, ඕගොල්ලන්ට වාඩි වෙනවා පේන, ඕගොල්ලන්ට නැගිටිනවා පේන. ඕගොල්ලෝ අවිද්‍යාව කියලා මොකක් හරි යවුවා පෙන්වන්න තමාව. වෙන කවුරුවක් පෙන්වන්න එපා. තමාව පෙන්වන්න. ඕගොල්ලෝ අවිද්‍යාවට උදාහරණයක් මේ ආයතන හය පෙන්වන්න. ඇස කන නාසය දිව ශරීරය පෙන්වන්න. වෙන මොකුත් නැහැ. නෝ ඕගොල්ලෝ අවිද්‍යාව නිරුද්ධ වුණොත් මොකද වෙන්නේ? මෙහෙම ඉරියව්වක්වත් නැහැ. මෙහෙම ආයතන හයකොත් කිසිම නිමිත්තක් කිසිම සටහනක් නැහැ. ශුන්්‍යත අනිමිත්ත අපනිහිත. ශුන්්‍යතයි අනිමිත්තයි අපනිහිතයි. කිසිම නිමිති අරමුණු ඉරියව් කිසිවක් ඒ නිර්වාණ ධාතුවේ නැහැ. ඒ කිසිම දුකක් නැහැ හිත නිරුද්ධ වුණාට පස්සේ. මේ සිත සකස් වෙන තුරු තමයි මොකක් පවතින්නද? දුක පවතින්නේ. මේ සිත සකස් වෙන්නේ අය සත්වයාගේ තියෙන මේ සිත පිළිබඳව තියෙන අනවබෝධය නිසා. කෙලින් කිව්වොත් මේ සිත පවතින්නේ තමන්ගේ වැරදි තමන් දන්නේ නැති නිසා. මේ ලෝකේ ප්‍රඥාව විවිධ අර්ථකථනය කරන්න පුළුවන්. එක අර්ථකථනයක් තමයි ප්‍රඥාව කියන්නේ තමන්ගේ අඩුපාඩු තමන් දන්න ස්වභාවය. ප්‍රඥාව කියලා කියන්නේ මොකද්ද? තමන්ගේ අඩුපාඩු තමන් කොතෙක් දන්නවද? ඒක තමයි ප්‍රඥාව. වෙන මොකක්වත් ප්‍රඥාව නෙවෙයි. ඔබ දන්නවනම් මේ හිතේ මෙන්න මෙහෙම දෙයක් තියෙනවායි කියලා මගේ අඩුපාඩු මෙන්න මේ මගේ මමත්වයේ වැඩි, මගේ ඊර්ෂ්‍යාව වැඩි, මගේ කුහකකම වැඩි, මගේ ලෝභය වැඩි, මගේ ආසාව වැඩි. අන්න එයා කවුද? ප්‍රඥාවන්තයි. හැබැයි අපිට පුරුදු වෙලා තියෙන අපේ අඩුපාඩු දන්නේ නැහැ. මොවින් සිල්ලගේ අඩුපාඩු මොනවද? හප්පේ කියලා අපි දන්නවා. ක්‍රමසිංහ මහත්තයා අඩුපාඩු මොනවද? දරුවෙක්වත් නැහැ කියලා දන්නවා. එහෙම තමයි මිනිස්සු දන්නේ. ඊට පස්සේ මොකද? මහින්ද රාජපක්ෂ හොරා කියලා ඔක්කොම කියනවා. ඉතින් ඒ නිසා මිනිස්සු හැමතිස්සෙම මේ බාහිර ඉන්න අයගේ අඩුපාඩු දන්නවා. ඒ මිනිස්සු කවුරු නිසාද? කකුල් දෙකක් තියුණත් තනකොළ කන නිසා. කකුල් දෙකේ තනකොළ කන අයට කියන්නේ කවුද? හරක්. මිනිස්සු හරක්. කවුද? හරක්. ඒ නිසා පින්නතුනේ මොකද්ද වෙන්නේ? මේ මිනිස්සු තමන්ගේ අඩුපාඩු දන්නේ නැහැ. ඒ නිසා තමයි හරක් වෙලා තියෙන්නේ. තමන්ගේ අඩුපාඩු ගවේෂණය කරන්න නම් මොකද්ද ගවේෂණය කරන්න ඕන? හිත. මොකද්ද ගවේෂණය කරන්න ඕන? හිත මේකේ තියෙනවා මොකද්ද? අර මම ගන්නපු ඒවා තියෙන ඉරිසියාව, කුහකකම, දුෂ්ටකම, මාන්නය, මේ මමත්වය, මේ මමායන මේක තුල පවතිනවා. මෙන්න මේ පවතින දේවල් නිසා තමයි මේ සිතුවිලි සකස් වෙවි යන්නේ. එහෙනම් තමන්ගේ අඩුපාඩු ටික තමන්ගේ දැනගන්න මොකද්ද අඩු වෙන්නේ? දුක අඩු වෙනවා. තමන්ගේ අඩුපාඩු දැනගන්නවා කියන්නේ යා කවුද? ප්‍රඥාවන්තේ. කවුද? ඒකයි අර යසකුල පුත්‍රයාට බුදුරජාණන් වහන්සේ දේශනා කරේ මොකටද දුවන ගෑණියෙක් පස්සේ හොයන්න මගෙන් අහනවා තමුන් ගැන. කවුරු ගැනද? තමුන් ගැන අහනවා. මං කියා දෙන්නම් තමුන් ගැන. මේ බුදුහාමුදුරුවෝ යසකුල පුත්‍රයාට කියා දුන්නා යාගෙන යාට බලන විදිය. නිසා මම මේ පන්තියට ආවම ඕගොල්ලන්ට පෙන්වුවා ඕගොල්ලෝගේ හිතේ ඔය හිත දිහා බලන කැඩපත. නිසා ඕගොල්ලෝ බලන්න ඕගොල්ලෝගේ හිත වෙන ඒවා හොයලා වැඩා ඒ හොයලා වැඩ නැති ඒක විපාක. ඒ ඔක්කොම මොකද්ද? ඒ විපාක හොයන්න යන්න මොකද්ද වෙන්නේ? සංසාරෙ දික් වෙනවා. විපාකේ අත්තරලා විපාකේ හදන මුල බලන්න. ඒ තුල තියෙන කොහකම දුෂ්ටකම මායාව මමත්වයේ බලන්න.
ඒ තුල තියෙන ඉරිසියාව බලන්න. ඒ තුල තියෙන දේවල් අත්හැරලා ඕගොල්ලෝ පිරිසුදු වෙන්න. ඒක තමයි හිත පිරිසුදු වීමේ මාර්ගය. ඒව නැත්තම් පිරිසුදු වෙන්න බෑ. බාහිර හොයනවා බාහිර ගැන දන්නවා. සල්මන් ඛාන් ගැනත් දන්නවා. ශාරුක් ඛාන් ගැනත් දන්නවා. ප්‍රීති සින්දට ඉන්න කොල්ලෝ ගානක් දන්නවා. හැබැයි Taman ගැන දන්නේ හාමුදුරුවෝ ගැන දන්නවා. හාමුදුරුවෝ නියපොත්තේ ඉඳලා කෙස් ගහට යනකම්ම දන්නවා. හැබැයි තමා ගැන දන්නේ නැහැ. ඒකට ඒ අයට මම කියන්නේ මොකද්ද? කකුල් දෙකක් තියුණත් උන් කන්නේ තනකොළ. බත් කන්නේ. තේරුණානේ? පිනතුනේ මේ දහම් ගැට තියෙන ලෝකේ දහම් ගැට. ඕල අහලා තියෙනවා අම්බලමේ පිනා පිනා. වලංකදා ගෙනාගෙන. ඒක බිඳපි ගුණා ගුණ. එතකොට මට hina hina. අහලා තියෙනවද? මොකද්ද අම්බලමේ පිනා පිනා. මොකද්ද වලංකදා ගෙනාගෙන. එතකොට මොකද්ද? ඒක බිඳපි ගුණා ගුණ. එතකොට මට hina hina. ඔගේ මොකක්ද දන්නවද කියන්නේ? ඉස්සර කාලේ මේ අමෑත තියා සමහර ධර්මය අවබෝධ කරගත්ත අය කියා දෙන්න ගියා මිනිසුන්ට. නමුත් මිනිසුන්ට තේරුනේ නැහැ. ඒ නිසා යහාමුදුරු කටපාඩම් කරා මිනිසුන්ට. මොකද්ද? අම්බලමේ පිනා පිනා. වලංකදා ගෙනාගෙන. දැන් ඒක තාම දන්නවනේ. අම්බලමේ පිනා පිනා කියලා කියන්නේ කාටද? අවිද්‍යාවට. මොකටද? අවිද්‍යාවට. වලංකද කියන්නේ මොකද්ද? පංච උපාදානස්කන්ධය. ගුණා කියන්නේ බුදුහාමුදුරුවෝ. ඒක බිඳපි ගුණ. එතකොට මට hina hina. අය එහෙම කිව්වේ බුදුහාමුදුරන්ට ගුණා කිව්වා. ගෝතමෝ සක්්‍ය පුංගව. බුදුරජාණන් වහන්සේ කියන නම තමයි සක්්‍ය පුංගව. ඒ කියන්නේ මොකද්ද? තරුණ උසබ රාජයා. මොකද්ද කියන්නේ? දැන් ඔයගොල්ලෝ තියෙනවනේ 8 පිටේ තියෙනවනේ. අන්න ඒක තියෙනවා. ඒක බලන්න තරුණ උසබේක්. එතකොට මොකද්ද වෙන්නේ? බුදුහාමුදුරුවෝ බින්ද මොකද්ද? පංච උපාදානස්කන්ධ. එතකොට මොකද්ද? නිදහස් වුණ එක තමයි hina hina. අවිද්‍යාව නිසා පවතිනවා මොකද? අන්ධකාරය නිසා පවතිනවා මේ ස්කන්ධ පංචක. ඒ කියන්නේ මේ හිත හරහා බිහි වෙන රූප. ඊළඟට තියෙනවා ඒක බින්දුව කවුද? දැන් බලන්න අර ඒක ඔක හරි ලස්සනට තියෙනවා මොකද්ද? මොකද්ද? අනේක ಜಾති සංසාර. සන්දා විසා අනිබ්බිසා. ගහකාරං ගවේසන්තෝ දුක්ඛා ಜಾති නප්පුන. ගහකාරක දිට්ඨෝසි පුන ගේයන්න කන්න බලන්න. කැණි මඩල කුඩු කරා. කැණි කැඩල වෙනසුවා. ඒ කැණි මඩල කියන්නේ මොකද්ද? පංච උපාදානස්කන්ධය හැදෙන වැඩපිළිවෙල විනාශ කරා. විනාශ කරේ කොහොමද? හිත විනාශ කළා. මොකක් විනාශ කළාද? හිත නිරුද්ධ කරා. හිත විනාශ කරා. එතකොට මොකද්ද උනේ? පංච උපාදානස්කන්ධයට හැදෙන්න විදිය නැහැ. නිසා මේ පවසන්නා වූ මාර්ගය ඒකායන මාර්ගයක්. මේ පවසන්නා වූ ධම ඒකායන ධම. මේක මැරිලා ගිහිල්ලා උපදින්න මැරිලා ගිහිල්ලා ලබන්න පුළුවන් විමුක්තිය නෙමෙයි. මේක මේ ජීවිතේ ලබන්න පුළුවන් විමුක්තියක්. නිසා කලබල වෙන්නේ නැතුව මනස පීඩාවටපත් කරගන්න නැතුව මේ කියන දේවල් නැවත නැවත දෙපාරක් තුන් පාරක් බලලා මේ සිතුවිලි අත්හැරලා දාන්න. හිත හිස් කළ හිස් බවත් අත්හැරලා දාන්න. එච්චර තමයි. මතක තියාගන්න මේ අහන වචන ඔයගොල්ලෝගේ අම්මලාට අහන්න ලැබුණේ නැහැ. ඔයගොල්ලෝගේ තාත්තලාට අහන්න ලැබුණේ නැහැ. ඒගොල්ලෝ සීයලාට අහන්න ලැබුණෙත් නැහැ. මේ නැවත සත්‍ය ජීවමාන වූ කාලයක්. ඒක අමතක කරන්න එපා. සත්‍ය මනුලව ජීවමාන වෙච්ච කාලයක්. ඔයගොල්ලෝ සම්ප්‍රදායික බණ අහගෙන ආවා. සම්ප්‍රදායික ජාතක කතා ටික අහගෙන ආවා. සාම්ප්‍රදායික සූත්‍ර සජ්ජායනය කරගෙන ආවා. බුදුහාමුදුරන් ගැන බුදු පිළිම ගාවට ගිහින් බුදුහාමුදුරන්ට කිව්වා. ඒක තමයි සම්ප්‍රදාය. බුදුහාමුදුරු ගන්නපු සූත්‍රෙ ගිහිල්ලා බුදුහාමුදුරන්ටම කියනවා. මොකද? හැබැයි මේ සූත්‍රවල තියෙන දේවල් ඇතුලෙන් බැලුවේ නැහැ. බුදුහාමුදුරු නිදහස් වෙන්න පාවිච්චි කර බෝගහ ඔයගොල්ලෝ සියල්ල ඉල්ලන්න පාවිච්චි කරා. ඒකට මොකද්ද? ගහපල ගහදෝස කියලා හාමුදුරුවෝ හැදුවා. අබ තෙල් පහන් හැදුවා. මොකද්ද? ඉස්කෝලේ යන කට්ටියට අබ තෙල් පහන්. බඩ දරුවා අම්මලාට ගී තෙල් පහන්. දරුවා හම්බුනහම මී පැණි පහන්. ඒ වගේ ප්‍රෝඩාවල්, ඒ වගේ විද්‍යාවල්, ඒ වගේ බිස්නස් ලෝකේ හැදුවා. නමුත් කවුරුත් ඊතර වෙන්න වෑයම් කරේ නැහැ. අපි අහලා තියෙනවා මේ බුද්ධ ශාසනේ අබ තෙල් පහන්. අහලා තියෙනවද? නෑ, ඒව නෑ. බුද්ධ ශාසනේ අබ තෙල් පහන් නෑ. බුද්ධ ශාසනේ අහලා තියෙනවා මී පැණි පහන්. ඒවත් නෑ. බුද්ධ ශාසනේ එකම පහන ප්‍රඥාව නැමැති ආලෝකය. මොන ආලෝකයද? ප්‍රඥාව නැමැති ආලෝකයක් තියෙනවා. එච්චරයි. ඕවා බොරුව. ඕවට අහු වෙන්න එපා. ඕවා අපි බුද්ධ ශාසනය රකින්නයි කියලා අබ තෙල් පහන් පූජාවට යනවා. ඒවට යන්නවත් එපා. මොකද ඒවා ජීවමාන කරොත් ඔයලාගේ ඉදිරි පරම්පරාවට සත ජීවමාන වෙන්නේ නැහැ.
මොකද ජීවමාන වෙන්නේ නැත්තේ සත්‍ය මුළු සත්‍යෙම වහගෙන ඉන්න ওই ප්‍රෝඩාකාරෝ ටික තමයි. ඒ වංචාකාර ඒගොල්ලන්ටත් මේ සත්‍ය අවබෝධ කරන්න බෑ. නේ? නිසා සම්ප්‍රදාය පැත්තකින් තියන්න. මේ මනෝභාවය තේරුම් අරන් තමාව ගවේෂණය කරන්න. ඒකත් අරින්න. එතකොට මේ සත්‍ය ජීවමාන වෙච්ච කාලයක් මේ සත්‍ය ලෝකේ මේ කාලේ හැම පැත්තෙම පැන නගිනවා. ඒ පැන නගින අවස්ථාවේ නිදහස් වෙන්න නැත්නම් නැවත කල්ප ගානකට මේක කරන්න බෑ. නිදහස් වෙන්න කියලා මමූතු දේවල් නෙමෙයි කරන්න තියෙන්නේ. මොකද්ද? මේ සිත අත්හැරලා දාන්න. මේ සිත අනිත්‍ය ධර්මයක්, මේ සිත අනාත්ම ධර්මයක්, මේ සිත දුක්ඛ සහගත ධර්මයක්, මේ සිත අත්හරින්න. මේ ලෝකයම ඇවිල්ලා අත්හරින්න. මේ අත්තරලා මාර්ගය ඒ වෙනුවෙන් වැඩක් කරන්න. එච්චරයි බුදුහාමුදුරුවන්ගේ ශාසනය ජීවමාන කරන්න පුළුවන් එකම දේ. මේ සත්‍ය පෙන්නපු මුණුවරු අතර ඉහළින්ම ඉන්නේ හිමාල කන්ද වගේ බුදුරජාණන් වහන්සේ. කවුද? හිමාල කන්දේ මුදුන තමයි බුදුරජාණන් වහන්සේ. ඊට මෙහා තමයි සියලු දෙනා. ඒ නිසා ඕගොල්ලොන්ට හිමාල කන්දේ මුදුන වගේ සත්‍ය පෙන්නපු බුදුරජාණන් වහන්සේගේ ධර්මය තමයි මේ අහන්න ලැබෙන්නේ. ඒ නිසා ඕගොල්ලොන්ට පාඩම් කරන අටුවා ටීකා ටිප්පණි ওই පොත්පත්වල තියෙනවා ඔච්චර ඕනේ නැහැ. ඒව එච්චර ඕන නැහැ. මේ සිත අත්තරින්න. මොකද්ද අත්තරින්න? සිත අත්තරින්න. ඒකට පුංචි අවබෝධයක් තියාගන්න. මොකද මේ ඔක්කොම විපාක ලෝකයක්, අලුතෙන් ලෝකයක් හදනවා කියලා දැක්ම තියාගන්න. ඒ ආර්ය දර්ශනය කරපු ගිය සතිය හරි ඊට කලින් DVD එක 20 පාරක්වත් අහන්න. 20 පාරක්. මම අයින් නැවත වතාවක් දර්ශනය කරනවා චිත්ත වීති හරහා. ඒ අහලා මේක ඒ තුල ජීවත් වෙන්න ටික කාලයක්. එතකොට සිතුවිලි අත්තරියම හරි. ඉතින් ඔයගොල්ලෝ මාර්ගයට වැටෙනවා. වැටුණාට පස්සේ ඉවරයි. ඊට පස්සේ කලබල වෙන්න දෙයක්. ඊට පස්සේ පාඩු ඉවසීමෙන් ඊටු ටික ඉවර කරගන්න පුළුවන්. ඉස්සෙල්ලම රහත් වෙන්න මහන්සි වෙන්න ඕනේ. අනාගාමි වෙන්න මහන්සි වෙන්න ඕනේ. ඉස්සෙල්ලම ධර්ම මාර්ගයට එන්න. ධර්ම මාර්ගයට එන්න සියල්ල මනසින් අත්හැරලා ඒ නිදහස ලබා ගන්න. ඒ නිදහස පිළිබඳව ඥානය ලබා ගන්න. ඒ ඥානය ලබාගෙන විමුක්තියට යන්න. මේ ඕගොල්ලෝ ඉන්නේ හීනෙක. මොකද ඉන්නේ? හීනේ. සිහිනයක් මේ බලන්නේ. ඒ සිහිනයක් බලන්නේ. ඒ සිහිනේ නැගිටින්න. එතකොට මේ සිහිනේට ආපු මායාකාරයෙක් තමයි මම. මායාකාරයෙක්. සංචාරකයෙක්. එතකොට ඕගොල්ලෝ නැගිටිනකොට මායාකාරයා සිහිනේ නැහැ. ඕගොල්ලෝ සිහිනේ නැහැ. බුදුහාමුදුරුවොත් නැහැ. ආපු සංසාරෙත් නැහැ. විශ්වයේ පවතින සදාතනික සත්‍ය වූ නිර්වාණය පමණක් පවතිනවා. මොකද්ද පවතින්නේ? විශ්වයේ පවතින සදාතනික සත්‍ය වූ නිර්වාණ ධාතුව පමණක් පවතිනවා. පරම සුඛය පවතිනවා. උපරිම සතුට පවතිනවා. උපරිම නිදහස පවතිනවා. එච්චරයි. ඒ බුදුහාමුදුරුවෝ මායාවක් කියන්නේ. බුදුහාමුදුරුවෝත් ඉන්නේ කොහෙද? හිතේ. ඕගොල්ලෝ මං එනකොට නැගිටිනවා. මට වඳිනවා. ඒ වඳින්නේ මටද? මටද වඳින්නේ? නෑ. ඕගොල්ලෝගේ හිතේ ඉන්න හාමුදුරුවන්ට වඳින්නේ. ඕගොල්ලෝ දවසක මට බනිනවා. මට ප්‍රශ්නයක් නැහැ. ඕගොල්ලෝ බයින්නේ කාටද? හිතේ ඉන්න හාමුදුරුවන්ට. ඕගොල්ලෝ දවසක මට ප්‍රශංසා කරනවා. මට ප්‍රශ්නයක් නැහැ. ඕගොල්ලෝ ප්‍රශංසා කරන්නේ කාටද? හිතේ ඉන්න හාමුදුරුවන්ට. ඔගොල්ලෝ හිතනවද ඔගොල්ලෝ මේ වඳින්නේ මට කියලා? ඔගොල්ලෝ වඳින්නේ ඔගොල්ලෝ නියම උපාසක උපාසිකාවෝ කියලා නැහැ. ඇයි? ඔගොල්ලෝ වඳින්නේ සම්ප්‍රදායට. මොකටද වඳින්නේ? සම්ප්‍රදාය. දැන් බලන්න චීන කෙනෙක් තායි කෙනෙක් ආවොත් වඳින්නේ කොහොමද? දන ගාගෙන යනවා. චීන මිනිස්සෙක් වඳින්නේ කොහොමද? කංකම්බූරු ටින් ටින්. මේ දෙපැත්තට අත තියලා යා වඳින්නේ එහෙම දන ගහලා වඳිනවා. හින්දු කෙනෙක් වඳින්නේ කොහොමද? එහෙම අත තියලා කකුල උස්සලා යනවා. අර හින්දි ෆිල්ම් වල වඳින්නේ ඒ විදියට. එතකොට කොහමද මුස්ලිම් කෙනෙක් වඳින්නේ? අල්ලා හුලල්ලා ගාලා කියලා නල්ල ගහ ගන්න පොළවේ. මේ නල්ල කළු වෙලා තියෙන ගහගෙන. තුන් වේල වඳිනවා කියලා නේ කියන්නේ. සිංහල අය වඳින්නේ කොහමද? උන් බාගෙට වඳින පමණක් යවුන් දන ගහලා වඳින එක අපේ සම්ප්‍රදාය. මේ ඔක්කොම ලෝකෙ මිනිස්සු මොකද්ද රකින්නේ? සම්ප්‍රදාය රකින්නේ. තමන්ගේ සම්ප්‍රදායට වඳින්නේ. සම්ප්‍රදාය. ඒකට වඳින්න එක කමන්න එක තියාගන්න. මේ ලෝකේ ජීවත් වෙනව නිසා. හැබැයි ඒ තුල සත්‍ය නැහැ. ඕගොල්ලෝ සැබවින්ම බුදුහාමුදුරුවෝ වඳින්නේ බුදුහාමුදුරුවෝ සම්මා සම්බුද්දයි කියලා දැනගන්න දවසට. ඔයගොල්ලන්ට තාම ඒක දැනගන්න බෑ. සම්මා සම්බුද්දයි කියලා බුදුහාමුදුරුවෝ ගැන දැනගන්නේ නිර්වාණය අවබෝධ කර දවසට. මොකක් අවබෝධ කර දවසද? නිර්වාණය. එතන මම සාමාන්‍යයෙන් මට වන්දම ගණන් ගන්නෑ. මම දන්න මූ වඳින්නේ මට නෙවෙයි. ඌ අඳින්නේ උඩ බැන්නත් මම එච්චර ගණන් ගන්න නැහැ. ඇයි? ඒ බනින්නේ මට නෙවෙයි කාටද? උගේ හිතේ ඉන්න හාමුදුරුවන්ට බැනගෙන ඉතින් මට මොකෝ මං ආතල් එකේ ජීවත් වෙනවා. හැමෝම බනින්නේ වඳින්නේ හිතට. ඔබ සැබවින්ම දවසක මට වඳීවි. ඒ තමයි කවදද? ඔබ හිතෙන් නිදහස් වෙච්ච දවසට. ඒ තාකල් වඳින්න බෑ. ඒ තාකල් වඳින්න පුළුවන් හදාගත්ත හාමුදුරුවෝ හදාගත්ත පිළිමය විතරයි. හැබැයි ඒ තාකල් ඒකට වඳින්න.
හැබැයි මතක තියාගන්න ඒ වැඳීම ඔබ සඳහා කරන වැඳීම පමණ ඊතර වීම සඳහා නම් හිත අයින් කරන්න. හිත නිරුද්ධ කරන්න. තේරුණාද? මේ ලෝකෙම සම්ප්‍රදායන්ට කොටු වෙලා ඉන්නේ. හැබැයි මම කියන්නේ සම්ප්‍රදාය එපා කියලා නෙවෙයි. සම්ප්‍රදාය එළියෙන් එහෙම තීන්නරලා මේ මනසින් අත්හැරලා දාන. කොහෙන්ද අත්හරින්නේ? මනසට සම්ප්‍රදායක් ආවොත් නිදහස් වෙන්න බෑ. මනස සම්ප්‍රදායකට වහල් වුණොත් නිදහස් වෙන්න එළියට සම්ප්‍රදායක් නැතුනොත් මිනිස්සු සත්තු වගේ වෙනවා. ඒ නිසා එළියට සම්ප්‍රදායක් ඕන. හැබැයි ඒ සම්ප්‍රදාය මනසට ගන්න එපා. මනසට ගත්තොත් නිදහස් වෙන්න බෑ. නිසා එළියේ තියෙන සම්ප්‍රදායට අනුව ඕන රටක ඕන විදිහට ජීවත් වෙන්න. ඇතුලේ සියලු සම්මුතීන්, සියලු මානසික බැඳීම්, සියලු සිතුවිලි අත්හැර දමන්න. එතකොට මොකද වෙන්නේ? ඔබ පරම විමුක්තියටපත් වෙනවා. ඒ විමුක්තියටපත් වෙන්න මේ කියන්නේ උපකාර වේවා කියලා මම ආශිර්වාද. ඒ වගේම පින්නතුනි මේ සියලුම කුසල් මේ ස්ථානීය අපිට හැමදාම ධර්ම උගන්වන්න දෙන්නේ අමිත් සල්ල මහත්මයා. ඒ පවුලේ සියලුම දෙනා ඒ උන්සේ මේ වගේ මේ සේවය කරන කාර්ය මණ්ඩලය ඒ සියලු දෙනාට මේ පින් අනුමෝදන් වෙලා පතන් අවබෝධයකින් මේ සිත අවබෝධ කරගෙන දුකින් නිදහස් වෙන්න මේ පින් හේතු වාසනා වේවා කියලා සාදුකාරය. අවසාන වශයෙන් ගෞරවනීය මෑණියන් වහන්සේලාට මේ පන්තියට මේ ධර්ම ඉගෙන ගන්න එන සියලුම පින්නතුන්ට මේ ධර්මයේ උතුම් වූ ධර්මය අවබෝධ වෙනතුරු නිදුක් නිරෝගී චිරජීවනයේ ලැබේවා. ආරෝග්‍ය සම්පන්නිය වඩා වැඩි දියුණු වේවා. හිත ශක්තිමත් වේවා. ඒ වගේම ඔබේ හිත ධර්මයටම පුරුදු කරලා ඒ ශුන්‍යතාවේ ඒ නිදහස දක ගන්න. ඒ බුදුවරුන්ගේ නගරයට යන්න, පසේ බුදුවරුන්ගේ නගරයට යන්න, රහතුන්ගේ නගරයට යන්න, සදාතනික සතුටට එකතු වෙන්න, පරම සතුටට එකතු වෙන්න මේ ඉගැන්වීම ඔබට උපකාර වේවා කියලා ආශිර්වාද කරන වන්දනා කරමි. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු